So good evening, everybody. I'm Prasanna Narangude, Chairman, Building Services Engineering Sectional Committee, ISL. We've been Building Services Engineering Sectional Committee, have been arranging public lectures, series of public lectures every month. Almost one or two lectures are being conducted. And as the first public lecture on August, actually we have planned, we have decided to have a lightning protection systems designs and surge protection system designs lecture. I think why we selected this subject, this topic is very vital in terms of the overall the building services sector is concerned, because that is not basically covered in under any component of electrical or extra low voltage systems which we have already been taught in our universities and other institutes. I think the lightning protection system, so far it has been evolved, and there are a lot of theories and standards are coming behind of this, and designers are very little amount of designers are in the industry. I think we found one of the privileged experienced consultant, engineer Tushar Gunawardena. I think we should it's a privilege for us to have him today with us. I think he will share his valuable his knowledge and experience with us today. I invite you all of you to take that opportunity, the maximum of that opportunity, and of the presentation. And after the presentation, you might get a chance of raising your questions. Within about half an hour, we will get question and answer session. Finally, that also will be helpful for you to clear your doubts. Basics of lightning and surge protection, I think I'm not going to explain about the theory, about the topic of that. I think Mr. Gunawardena will definitely explain the all over there. But within about 1 hour of a public lecture, I think you know that we won't be able to cover the entire of lightning protection. That will basically what engineer Tushara will do is to give you some eye opening about the system and the system designs. So after that, you can continue with your if you want to become a lightning protection designer, I think you can continue your knowledge after that. Engineer Tushara is a product of University of Peradeniya, having more than 15 years experience in the industry, not only lightning protection, all over the electrical and electronic sector. Engineer Tushara currently is working as a director engineering, Global Trading Systems Private Limited. Not limited to that, he is a director of Acumed Healthcare Private Limited and the project manager Richardson Project, electrical consultant for New Anthony's Farms Private Limited, and also electrical engineer, design electrical engineer for Arc Trade Consultants Private Limited. Having a lot of responsible positions in the industry. As I said, it's our privilege to have that kind of a caliber person with us today. So thank you very much. I'm not taking much of your time. Engineer Tushara, we'll call upon you to the stage. Thanks. So hi, Bohan. Good evening, everybody. I think today's session, as he explained clearly, we are not going to give you any detailed knowledge about the design part of the lightning protection system and the surge protection. It's just to give a guideline how to understand a design, how to understand a design done by somebody, and what are the main features of lightning and surge protection system. So initially, without wasting time, I will go one by one. If you have any issue, you can raise the issues at the end of the session. So as you all have seen during last few years, the damages due to lightning in Sri Lanka going to go up naturally. And it's very difficult to explain the behavior of the lightning or the damages happening because of the lightning. So this is basically called destructive phenomena. So lightning discharges basically having going up to 200 km and happening in a very minute time of 200 microseconds. When we are talking about the lightning and their effects, we'll divide this into two different areas for the sake of understanding them very clearly.
but not like earlier standards. The new standards talk about this as a one unit. The Lightning and Surge cannot be separated into two separate segments. So we talk about building protection and surge protection based on the IEC OBS EN 62305. The earlier standard we were referring to was BS 6651, which has been withdrawn on August 31st, 2008. Now, the session is mainly based on IEC OBS EN 62305. So, okay, as everybody have seen during your lifetime, the lightning might come directly to your building, or it might be hitting to one of the service lines coming to your building, or it might strike somewhere close to the building or somewhere close to the service line coming in. So this is the basis or the lightning flashing locations that we have identified to evaluate the risk factors coming into your building. So don't worry too much about these particular this thing. So damages we have divided into three. D1 we call injury of living being, D2 physical damages, and D3 failure of internal system like electrical and electronic systems. And because of these damages, you might experience type of losses, loss of human life, loss of services to public, loss of cultural heritage, and loss of economic value. So without going into these detailed theoretical stuff, we'll initially try to understand how a lightning happening or what is the natural arrangement before getting a lightning strike. So we can divide into four different areas: formation of cloud, charge separation, lightning discharges, lightning stroke. So basically, formation of storm clouds, I'm not going to explain in details. Most of the people, if you refer to some document, you must be able to understand how the clouds are formed. So basically, this kind of anvil shaped cloud form, you have internal charge separation. The center of the cloud, you have more of negative charges, and the top part of the cloud, you have more positive charges, and the bottom of the cloud, you have about small positive pockets, we call pockets. So these 10 pictures will tell you, starting from picture 1, just after forming a cloud. So as you know, when there are charge separation, when there is a charge separation, they are always trying to get neutralized. They are trying to attract each other and try to get neutralized. Then make it when initially the negative charges in the center of the lightning trying to jump into different areas. Number 3 වලට යනකොට අපිට පේනවා මේක cloud එකක ඉඳලා lightning එකක් form වෙනවා ඉක්මනට කියාගෙන යන්න වැඩි වෙලාවක් ගන්න නැතුව. So basically these charges, when the cloud is formed more in neutral minus negative charges, that particular area flow is having more of positive charges. එතකොට මේ දෙන්න බලනවා neutralize වෙන. එතකොට මේ cloud එකෙන් හැමතිස්සෙම step ladder එකක් විදියට item 4 වල අපිට පේනවා ladder එකක් විදිහට මේ neutral minus charges ටික පල්ලෙහාට එන්න පටන් ගන්නවා. එක step විදිහට එන්නේ. එතකොට ටික වෙලාවක් යනකොට මේ පොළවේ තියෙන positive charges උත් මේක දිහාට attract වෙන්න හදනවා.
මෙන්න මෙන්න මේක තමයි අපි ඒකට ගන්න හොඳම උදාහරණය this this is called the step ladders coming down these are the leaders sent by all the buildings or whoever the people standing මෙන්න මෙතන තමයි අපි තේරුම් ගන්න හොඳම දේ මේක study කරනකොට අපි කියනවා ගොඩක් වෙලාවට අකුණ වදින්නේ උසම තැනට කියලා ඊට පස්සේ අපි කියනවා ස්ටෑන් හිටගෙන ඉන්න එපා කුඹුරක් වගේ තැනක ෆ්ලැට් තැනක කියලා. මොකද මේ අපි හිටගෙන ඉන්න හැමෝගෙම ලීඩර් කෙනෙක් යනවා. ඒ ලීඩර් ඉස්සෙල්ලම අර ලැඩර් එක ටච් කරපු කෙනා හරහා තමයි ලයිට්නින් එක පාස් වෙන්නේ. ඒක හැබැයි උසම තැනින්ම යනවායි කියලා අපි කියන්නේ නැහැ. අපි ටිකක් ඉස්සරහට ස්ටඩි කරනකොට අපිට ඒක පේනවා. ඒකට තියරි තියෙනවා මොනවාගේද මේක වෙන්නේ කියලා තේරුම් ගන්න. පහලින් යන ලීඩ එකයි උඩින් යන ස්ටෙප් ලැඩර් එකයි මීට් වෙන තැනදී මේකට පාත් එකක් හැදෙනවා පල්ලෙහා තියෙන පොසිටිව් චාර්ජස් ආපහු උඩට ගලාගෙන යන එකදී තමයි නියුට්‍රලයිස් වෙන්නේ. හැබැයි මේ ගලාගෙන යන එක එක ස්ට්‍රෝක් එකක් විතරක් නෙවෙයි ෆස්ට් ස්ට්‍රෝක් කියලා අපි කියනවා ඉස්සෙල්ලම හම්බ වෙන තැන දෙන් දෙආරට දෙආර බී සබ්සීකන්ට් ස්ට්‍රෝක්ස් මොකද මේ උඩ පොකට් එකක එක තැනක ඉඳලා පල්ලෙහාට එන චාර්ජස් රිලීස් වෙලා පාත් එකක් හැදෙනට පස්සේ වලාකුලේ තියෙන අනිත් චාර්ජස් පොකටුත් බලාපොරොත්තු වෙනවා ඒ පාත් එකේ හැදිලා තිබ්බ පාත් එකේ යන්න. එන්දුව මේ පිච්චර් එකේ බලන්න පුළුවන් you can see this is the initial first stroke and thereafter you have so many subsequent stroke coming. එතකොට initial stroke එකක් අපිට වෙන්න පුළුවන් the first typical stroke might go up to 30 kiloampere and there are cases it has been recorded the values has gone up to 250 kA even. The first stroke current. So, when we are talking about the lightning, there can be two categories, as we can see in the cloud. Inside the cloud, even you have positive, negative, charge separated pockets. So, there are lightning which is happening inside the cloud itself. And some part of the clouds coming to ground. අපි ඉස්සෙල්ලා තේරුම් ගත්ත මෙතන මේ lightning එකේ path එක හැදෙන්නේ ඉස්සෙල්ලාම යන leader අර ලැඩේ එක හම්බුච්ච path එක තමයි cross වෙලා යන්නේ. එතකොට අපි දැන් මේක තමයි අපි තේරුම් ගන්නේ lightning protection system එකක් plan කරනකොට අපි plan කරන්න ඕන lightning protection system එක අපි හදන lightning protection system එකේ යවන lead එක ඉස්සෙල්ලම path එක close කරගන්න විදිය. ඒක lightning protection system එකේදී අපි ප්‍රධාන කාරණා තුනක් කතා කරනවා. air termination කියලා කියන උඩම තියෙන කොටසට ඊට පස්සේ කොටසට අපි කියනවා down conductor කියලා. ඊළඟට යටම තියෙන කොටසට අපි කියනවා air termination කියලා. මේ air termination කියන්නේ ඇත්තටම free air media එක කියන lightning එක ඉස්සෙල්ලාම terminate වෙන point එකේ ඉඳන් තමයි අපි ඒකට air termination කියලා කියන්නේ. එතකොට අපි මේක lightning protection වලදී අපි වැදගත්ම දේ තමයි අපි design කරගන්න ඕන මේ air termination එක හැමතිස්සෙම building එකේ අනිත් parts වලින් යවන leaders වලට වඩා කලින් මේ එයා ටර්මිනේෂන් එකේ යවන ලීඩර් එක ගිහිල්ලා ඇට්‍රැක්ට් වෙන විදිය. එතකොට මේකට ලයිට්නින් ප්‍රොටෙක්ෂන් තියරීස් වලදී ක්‍රමවේදයන් කීපයක් හඳුන්වා දෙනවා අපි කොහොමද එයා ටර්මිනේෂන් එකක් ප්ලෑන් කරන්න කියලා. එයා ටර්මිනේෂන් එකක් ප්ලෑන් කරන්න අපි ක්‍රමවේදයන් තුනක් පාවිච්චි කරනවා. එකක් තමයි රෝලින් ස්පියර් මෙතඩ් කියන්නේ. දෙවෙනි එක ප්‍රොටෙක්ටිව් ඇන්ගල් මෙතඩ් තුන්වෙනි එක මෙෂ් මෙතඩ් කියන්නේ. අපි ඉක්මනට ගිහිල්ලා බලමු මොනවද මේ ක්‍රමවේදයන් කොහොමද මේවෙන් එයා ටර්මිනේෂන් එකක් අපි ප්ලෑන් කරගන්නේ කියලා. මේ ක්‍රම තුනම අපි පාවිච්චි කරන්නේ අපිට එයා ටර්මිනේෂන් එක ඩිසයින් කරගන්න ඉස්සෙල්ලම ලීඩ් එක යවා ගන්න. ඒක තමයි ඔලුවේ තියාගන්න ඕන හැමතිස්සෙම කාරණාව. lightning protection system එකක් plan කරනකොට
මොකද අපිට ගිහිල්ලා බලෙන් ඒ ලීඩ් එක පල්ලෙහාටෙන් ලැඩ එක ටච් කරන්න බෑ එහෙනම් අපි ඩිසයින් කරන්න ඕනේ යා ටර්මිනේෂන් සිස්ටම් එක ඒකෙන් යන ලීඩ් එක ඔටෝමැටිකලි ටච් කරන විදිය මේ රෝලින් ස්පියර් කියන ක්‍රමවේදයේදී අත්‍තරම අපි කරන්නේ අපි ගන්නෝ යම් කිසි ගිවන් රේඩියස් එකක් තියෙන ස්පියර් එකක් ඒක සෙන්ටර් එක අපි හිතනවා ලයිට්නින් එකේ සෙන්ටර් පොයින්ට් එක කියලා ඊට පස්සේ අපි බලනවා මේ ස්පියර් එකට ලීඩර්ස් යවන්න පුළුවන් හැමතැනින්ම ගියාම මෙතනට ඉක්මනටම ලීඩර් එකක් යවන්න පුළුවන් පොයින්ට්ස් තියෙන්නේ මේ රෙඩ් කලර් කරලා තියෙන තැන්වල ඒක තමයි බේසික් එක මේ රෝලින් ස්පියර් කියන එක ප්ලෑන් කරන්න පාවිච්චි කරපු හැබැයි මේක දැන් අපි ටූල් එකක් විදිහට තමයි පාවිච්චි කරන්නේ දැන් මෙතනදී පේනවාද මේ බ්ලූ කලර් ඒරියා එකකින් ලීඩර් එකක් යවුවොත් අර රෙඩ් කලර් ඒරියා එකකින් යන ලීඩර් එකට වඩා වැඩි වෙලාවක් යයි ඩිස්ටන්ස් එක වැඩි හින්දා ඉන්දර මේ රෝලින් ස්පියර් එකේදී කලන්නේ බිල්ඩින් එක සම්පූර්ණයෙන්ම අපි මේ විදිහට බිල්ඩින් එක වටේම මේක 3D ස්පියර් එක කරකවගෙන යනවා මේ එහෙම කාකවගෙන ගියහම අපිට වදින්නේ whatever yellow areas are the areas basically exposed to direct lightning ඒ කියන්නේ රෝලින් ස්පියර් එක කරකවගෙන ගියහම වදින areas තමයි කහපාටට තියෙන්නේ මේක තමයි අපි ටූල් එක විදිහට පාවිච්චි කරන්නේ එතකොට ඊළඟට වෙන්න ඕන අපි දැන් ඉස්සෙල්ලම අපි ප්ලෑන් කරගත්තම බිල්ඩින් එක මෙන්න මෙතනදී අපි තව කාරණා බලන්න අපි ගොඩක් තියරිස් වල ඉගෙන ගන්න මෙන්න මේ කෝනස් තමයි වැඩිපුරම මේ ලයිට්නින් වලට ප්‍රෝන් කියලා. ඒ එන්න හේතුව තමයි දැන් මේ මෙතන අපි බැලුවොත් මෙන්න මෙතන ඉන්නලා මේ ඇරෝ එක තියෙන තැන ඉන්නලා මේ සෙන්ටර් එකේ ඉන්න මේ පොයින්ට් එකේ ඉන්න මෙන්න මේ ෆුල් පාත් එකේම රෝලින් ස්පියර් එක කරකිනකම් ඒ කියන්නේ මේ මේ ඒරියා එකේම ඇති වෙන ලයිට්නින් වලට වැඩිම පොසිබිලිටි එකක් තියෙන ලීඩර් එක තියෙන්නේ මෙතන. ඒ හින්දා තමයි ඒ වගේ කෝනස් වැඩිපුරම ලයිට්නින් වදින්න වැඩි පොසිබිලිටි එකක් තියෙනවා. එතකොට අපි මේ විදිහට ලයිට්නින් එකක් වදින්න පුළුවන් ඒරියාස් අයිඩෙන්ටිෆයි කරගත්තට පස්සේ ඊළඟ අපි ලයිට්නින් ප්‍රොටෙක්ෂන් සිස්ටම් එකක් ප්ලෑන් කරනවා කියලා කරන්නේ copper tapes air terminals hari monohari pavichikala me building eke me area eke rolling spear eka wadinna thi vidiyata plan karana eka api eka example ekata yanakota balamu kohomada eka karanne kiyala me eka kramavediyak tama hebe den hamotoma gatlock enna ona den me spear eke diameter eka kohomada thirne karanne kiyala monohari spear eka karagena wate karakowata apita hoa ganna ba lightning wadinna ඒ හින්දා අපි කරනවා මේ මේ ලයිට්නින් ප්‍රොටෙක්ෂන් වලදී අපිට වැදගත්ම ඒරියා එකක් තමයි IC එකෙන් අපි මේක සම්පූර්ණයෙන් කොටස් හතරකට කඩලා තියෙනවා ජෙනරල් ලයිට්නින් එකක් වෙන්නේ කොහොමද ඊළඟට රිස්ක් ඇසස්මන්ට් එක කියලා ක්‍රමයක් තියෙනවා ඊළඟට බිල්ඩින් ප්‍රොටෙක්ෂන් තියෙනවා සර්ජ් ප්‍රොටෙක්ෂන් තියෙනවා මේ වගේ බිල්ඩින් එකක අපි පාවිච්චි කරන ස්පියර් එකේ රේඩියස් එක තීරණය කරන්නේ රිස්ක් ඇසස්මන්ට් කියන ක්‍රමවේදයෙන් අපි රිස්ක් ඇසස්මන්ට් කියන එකට ක්වික්ලි ගිහිල්ලා බලමු වැඩි ඩීටේල් යන්නේ නැතුව ඒ ඩීටේල් කැල්කියුලේෂන් යන්න පුළුවන් වලට අපිට සාම්පල් එකක් දෙන්න පුළුවන් ඒක ගොඩාක් ලොง කැල්කියුලේෂන් ප්‍රොසෙස් එකක් රිස්ක් ඇසස්මන්ට් එකක් කියන ඒ රිස්ක් ඇසස්මන්ට් එක කරනකොට ඇත්තටම අපි ලයිට්නින් එක ක්ලාසස් හතරකට බෙදා ගන්නවා ක්ලාස් 1 2 3 කියලා ඒ ක්ලාසස් වලට එනකොට ඒ කියන්නේ ක්ලාස් 1 කියන්නේ හයිම රිස්ක් එකක් තියෙන එක. ඒක මම ඉස්සරහට යනකොට තේරෙයි ක්ලාස් 1 එක හයි රිස්ක් එකක් එන්නේ අය කියලා. ක්ලාස් 1 ලයිට්නින් ප්‍රොටෙක්ෂන් එකක් යනකොට අපි රෝලින් ස්පියර් එක පාවිච්චි කරන්න ඕන 20 මීටර රේඩියස් එකක් තියෙන විදිහට. ඒ වගේම ක්ලාස් 4 එකකට යනකොට 60 මීටර රේඩියස් එකක් තියෙන විදිහට තමයි මේක පාවිච්චි කරන්නේ. දැන් කොහොමද අපි මේ ක්ලාස් 4 ද ක්ලාස් 3 ද ලයිට්නින් ප්‍රොටෙක්ෂන් සිස්ටම් එකක් බිල්ඩින් එකට සිලෙක්ට් කරන්නේ කියන එක කරන්න තමයි අපි ඊළඟට යනවා රිස්ක් ඇසස්මන්ට් කියලා ක්‍රමවේදයක. මේ රිස්ක් ඇසස්මන්ට් එකේදී ඇත්තටම කරන්නේ මම හිතන්නේ මම මෙතන ඉන්නවට කතා කරන්නේ හොඳයි. රිස්ක් ඇසස්මන්ට් එක කියන්නේ බේසිකලි බිල්ඩින් එකක් පාවිච්චි කර බිල්ඩින් එකක් ගත්තාම ඒ බිල්ඩින් එකේ තියෙන बिल्डिंग का करता हूँ बिल्डिंग के एक्टिविटी में सर्विसेज ह्यूमन लाइफ ये वाली मीटिंग के वैल्यू लिखा देखता हूँ
building එකට අපි ගන්නවා tolerable risk level එකක්. ඒක calculate කරන්න පුළුවන් නේද? සතියකට පස්සේ. tolerable risk level එක කියන්නේ කිව්ව building එක ඇතුලේ තියෙන දේවල් මත තමයි බලාපොරොත්තු වෙන්නේ. ඒ කියන්නේ ඇතුලේ තියෙන services, amenities, security එක වගේ දේවල් අරන් building එකට tolerable කියන්නේ acceptable risk level එකක් calculate කරනවා. ඊට පස්සේ මේ බිල්ඩින් එක තියෙන එන්වයරන්මන්ට් එක සහ ඒකට එන සර්විසස් තියා බලලා ඒකට පිටින් එන්න පුළුවන් රිස්ක් එකක් කැල්කියුලේට් කරනවා. මේ පාස්ට් වැඩිද මොන හරි ඒ හරි තියෙනවනම් කවුරු හරි අත උස්සන්න යන්නේ පැහැදිලිම තියෙනවා. මොකද ගොඩක් මම ප්‍රෙස් කරලා තියෙන්නේ මේ සෙෂන් එක. එතකොට ඕනම බිල්ඩින් එකක් ගත්තාම IEC එකෙන් අපිට පුළුවන් ඩේටා තියෙනවා කැල්කියුලේට් කරන්න ඒ කැල්කියුලේෂන් එකක් විතරයි. මොනම බිල්ඩින් එකක් ගත්තාම ඒක ඇතුලේ තියෙන දේවල් අනුව ඉතින් අපිට තියෙන සර්විසස් සිම්බල් ටයිප් ඔෆ් යුනිවර්සස් කියලා එක විස්තර කරන කිස් ලෙවල් එක. ඊට පස්සේ අපි කරන්නේ මේකට එන සර්විසස් බිල්ඩින් එකේ ෂේප් එක ඒ වගේ දේවල් බලාපොර දිහා බලලා එක්ස්ටර්නල් රිස්ක් එක කැල්කියුලේට් කරනවා. මම උදාහරණයක් කියන්නම්. බිල්ඩින් එකක් ගත්තාම බිල්ඩින් එකකට එන්න පුළුවන් රිස්ක් ටික තමයි අපි මේ ඩිෆයින් කරලා තියෙන්නේ. මේක ස්ටෑන්ඩඩ් එක බැලුවම පිග්මන්ට් යන්න පුළුවන්. RA, RP, RC, RL, RU, RB, RW, RZ කියලා පිටින් එන්න පුළුවන් ලයිට්නින් එකක් ඉඳලා පිටින් එන්න පුළුවන් රිස්ක් එක ඩිෆයින් කරලා තියෙනවා කඩලා. එතකොට මේ රිස්ක් වල එකතුව අපේ RP නැත්නම් tolerable risk level එකට වඩා ඉංග්‍රීසියෙන් අඩුසුරක් තමයි පිටින් ඇතුලේ තියෙන සර්විසස් වලටයි ලයිට් එකටයි රිස්ක් එක අඩුයි. බිල්ඩින් එක ඇතුලේ තියෙන RP tolerable risk level එක බේස් වෙන්නේ බිල්ඩින් එක ඇතුලේ තියෙන දේවල් සාකච්ඡා කරලා අනිත් පිටින් එන ලයිට්නින් එකේ තියෙන රිස්ක් එක තියෙන බිල්ඩින් එක තියෙන තරයි බිල්ඩින් එක තියෙන සර්විස් එක පාත් වෙනවා. මේ RX කියන එකක් අපි ගත්තොත් අත මෙතන තියෙන R ඔක්කොම ගත්තොත් මේ RX එක කල්කියුලේට් කරන්න පාවිච්චි කරනවා L කියන එක. ඒක ඩිපෙන්ඩ් වෙන්නේ කොච්චර ඩේන්ජරස් ඉවෙන්ට් සිද්ධ වෙනවද කියන එක. P කියලා කියන්නේ probability of damage to the structure. L කියලා කියන්නේ amount of loss to structure. දැන් මේක ගත්තාම ඇත්තටම අපි අන්තිමට කරන්නේ RT කියලා ගත්ත වැලියු එක එක පැත්තකට අරගෙන මේ කියන රිස්ක් ඔක්කොම ටික අනිත් පැත්තට දාලා කැල්කියුලේට් කරලා බලනවා මේ RT ට වඩා මේ රිස්ක් වල වැලියු එක අඩුයි කියනවා. මේ මේ තියෙන R වැලියුස් පරිහාණය මේක තමයි අපි පාවිච්චි කරන්නේ ලයිට්නින් ප්‍රොටෙක්ෂන්, සර්ජ් ප්‍රොටෙක්ෂන් වගේ දේවල් පාවිච්චි කරලා තමයි අපිට මේ රිස්ක් එක පරිහරණය කරන්න ඕනේ. ඒක මෙන්න මෙතනට ගියාම තේරුම් ගන්න පුළුවන්. දැන් මේ P කියන වැලියු එක දිහා බැලුවම පේනවා PB කියන එක තියෙන්නේ class of lightning protection. දැන් කොහොමද RT කියන එකට මේ පැත්තේ එන R අනිත් පැත්තෙන් එන්නේ? ඕන R එකක් ගත්තාම R එකට තියෙනවා අපිට මෙන්න මේ parameters ටික. NS, PX, LX. එතකොට R A ගත්තොත් NA, PA, LA. මේ PA කියන්නේ probability එක. දැන් අපිට R A අඩු කරන්න ඕන නම් අපි කරන්න ඕන P A අඩු කරගන්න එක. P A අඩු කරගන්නේ බිල්ඩින් එකේ තියෙන external lightning වදින්න පුළුවන් ඒවට touch කරන ඒවාෙන් add කරගන්න එක. P B වලදී වෙන්නේ තියෙන lightning protection එකේ class එක පුළුවන් තරම් උඩ යන්න. එතකොට අපි උදාහරණයක් ගත්තොත් එහෙනම් අපි tolerable risk level එක 0.2 කියලා හිතුවොත් බිල්ඩින් එකක මේ පැත්තේ මේ ඔක්කොම එකතු කරලා ගන්නවම අනිත් කියන key values අඩු වෙනවා. මොකද R එක ඩිපෙන්ඩ් වෙන්නේ හැමතිස්සෙම R එක ඩිපෙන්ඩ් වෙන්නේ N එකයි P එකයි L එකේ ගුණිතයක් විදියට. එතකොට අපි P එක අඩු කරගන්න පුළුවන් probability එක හැමතිස්සෙම. දැන් මේකේ PB කියන එක බැලුවොත් class of lightning protection. PC කියන එක බැලුවොත් එහෙම by coordinated search protection. මොකද වෙන්නේ? class එක උඩ යනකොට P එක පල්ලෙහාට යනවා. එතකොට P එක පල්ලෙහාට යනකොට ඒ particular risk එක එතකොට PB P R B පල්ලෙහාට තියෙන නම් අපිට පුළුවන් ලයිට්නින් ප්‍රොටක්ෂන් ක්ලාස් එක උඩ දාන්න. ඒ වගේම PC කියන එක පල්ලෙහාට ගේන්න පුළුවන් සර්ච් ප්‍රොටක්ෂන් ඉන්සර්ට් කරන්න. එතකොට අපි කරන්නේ රිස්ක් ඇසස්මන්ට් එකේදී R B නැත්නම් රිස්ක් එක කැල්කියුලේට් කරලා පස්සේ
light beam protection levels 4 වලින් පටන් අරගෙන level 2 3 4 උඩ වෙන ගමන් surge protection පොට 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 උඩ වෙන ගමන් අපි බලනවා මේ දෙක RP කියන එකට වඩා මේක පල්ලට ගෙන යන්න පුළුවන් කියන එක. මේක යම් මේක තමයි ඇයි ඇයි අපි දැන් ගොඩක් මේ ඉන්ඩස්ට්‍රි එකේ වෙලා තියෙන ගොඩක් කන්සල් කරලා මේ light beam protection මොන ක්ලාස් එකද සිලෙක්ට් කරන්න කියන එක දන්නේ නැහැ ගොඩක් වෙලාවට බලන්නේ නැහැ. නැත්තම් රෝලින් ස්කේල්ගේ රේඩියස් එක ඇයි අඩු වෙඩි කරන්නේ කියන එකට කිසිම අවබෝධයක් නැති ඉඳලා මේක පැහැදිලි කරා. මෙතන මෙතනට ගෙනාවාම අපිට ටොලරබල්ස් ලෙවල් එකට ගේන්න ඕන වුණාම අපි හැමතිස්සෙම ලයිට් ප්‍රොටක්ෂන් ක්ලාස් 4 2 3 1 වලටම ගෙනියනවා. මේක හරිය ඉකොනොමිකලි කරන්න ඕන අපි හැමතිස්සෙම කාඩ රේසි පුළුවන් ප්‍රොටක්ෂන් එක 0 කරන්න ක්ලාස් 1 ම ගන්න ඩිසයිඩ් කරා. SPD මොනම SPD ආගමක එක economical වෙන්නේ. ඒක අපි SPD lightning protection class එකයි change කර කර බලනවා මිද අවශ්‍ය risk level එකට අඩුම economical විදිහට approach කරන්න ඕනේ. ඒක එතන පැහැදිලි නැත්නම් කවුරු මොනවද ගැටපත් වෙනවා ආයක සැරයක් කියන්නේ. ඒ කියන්නේ within එකක ඇතුලේ ගත්තාම මේකේ තියෙන අපි ගන්න පුළුවන් calculator risk tolerable risk level. අප 0 කරන්න බෑ within එකක. බිල්ඩින්ගින් ස්පෙෂලි හියුමන් ඩෙන්සිටි එක ඇතුලේ තියෙන හෙරිටේජ් වැලිඩ් එක ඒ වගේ දේවල් කන්සිඩර් කරලා අපිට ඒකට ටොලරබල් රිස්ක් ලෙවල් එකක් කැල්කියුලේට් කරන්න. ඒක ප්‍රමෝදයක්. ඒක අපි කරන්නේ අනි R වැලියුස් වල එකතුව කර ටොලරබල් ලෙවල් එකට පල්ලෙන් තියෙන විදිහට ප්ලෑන් කරන එක තමයි කරන්නේ. ඒක පොඩ්ඩක් ඉන්ට්‍රස්ට් ආයෙ වෙනම කියවන්න මේක මේ කොළ 10ක විතර කැල්කියුලේෂන් එකක් යන වැඩක් ඒ හින්දාම එක්සැම්පල් එකක් ගන්නෙ නෑ මේ වෙලාවේ. අපි ආපහු යම් මේ රෝලින් ස්පියර් කියන ක්‍රමවේදයට මේකෙදි ප්‍රොටෙක්ෂන් එක එන්නේ ඇත්තටම දැන් මේ උදාහරණයේදී පේනවාදී මම කිව්වා මේ රෝලින් ස්පියර් එක බිල්ඩින් එකේ ටච් වෙන තැන් වල තමයි බිල්ඩින් එකට රිස්ක් එක තියෙන්නේ කියලා. දැන් උදාහරණයක් විදිහට අපි මෙන්න මෙහෙම රොඩ්ස් හයි කරලා තියෙනවා මේ බිල්ඩින් එක උඩ. දැන් මේ බිල්ඩින් එකේ කොහේවත් ඇවිල්ලා ස්පියර් එකට ටච් වෙන්න බෑ. ඊට කලින් වදිනවා එයා ටර්මිනේෂන් නෙට්වර්ක් එකේ. ඒක තමයි අපි ගන්නෙ කන්සෙප්ට් එක විදියට. රෝලින් ස්පියර් එක ඇවිල්ලා ඩිරෙක්ට් බිල්ඩින් එකේ ටච් වෙන්න බැරි විදියට ඩාටා ටර්මිනේෂන් නෙට්වර්ක් එක ප්ලෑන් කරලා තියෙනවා මේ වෙලාවේ. දැන් මෙතන A කියන එකකින් ගත්තොත් උඩින් රෝලින් ස්පියර් එක වැටෙන්න හැදුවොත් රෝලින් ස්පියර් එක ඉස්සෙල්ලා ටච් වෙන්නේ මේ ඩාටා ටර්මිනේෂන් වල. බිල්ඩින් එකේ ටච් වෙන්නේ නැහැ. මේ රෝලින් ස්පියර් එක ටච් වෙනවා කියන්නේ මොකද්ද? ලයිට්නින් එක ඇට්‍රැක්ට් වෙන්නේ මේ ලීඩර්ස් දෙකේ මේ එයා ටර්මිනල්ස් දෙකේ යන ලීඩර්ස් දෙක තමයි ඉස්සෙල්ලා ඇට්‍රැක් කරන්නේ ලයිට්නින් එක. ඒක සිමියුලේට් කරන්න එකට ටූල් එකක් විදියට තමයි අපි රෝලින් ස්පේ එක පාවිච්චි කරන්නේ. එතකොට මේ රෝලින් ස්පේ එක හැම ඩිරෙක්ෂන් එකෙම 3D අපි ගෙනල්ලා බලනවා. මොනවාරි ඔබ්ජෙක්ට් එකක් බිල්ඩින් එකක් ගත්තාම මේ රෝලින් ස්පේ එක හැම ඩිරෙක්ෂන් එකෙම ගෙනල්ලා ටච් කරන්න බැරි විදියට ප්ලෑන් කරන එක තමයි ප්‍රොපර් එයා ටර්මිනේෂන් සිස්ටම් එක නදී අපි කරන්නේ. එතකොට බිල්ඩින් එකේ ඩිරෙක්ට් ටච් වෙන්නේ නැහැ ලයිට්නින් එක. හැමතිස්සෙම ටච් වෙන්නේ එයා ටර්මිනේෂන් නෙට්වර්ක් එකේ. දෙකට අපිට රොඩ්ස් යන්න පුළුවන්. මේ වගේ කැන්ටිලීවර් දෙකක් දාන්නත් පුළුවන්. ප්‍රැක්ටිකලි අපි දානවා අඩුයි. කැන්ටිලීවර් එකක් දැම්මම උඩින් එන රෝලින් ස්පිය එක බිල්ඩින් එකේ ටච් වෙන්නේ නැහැ. මේ සෙක්ෂන් වලින් බැලුවම පේනවා. ඉස්සලම වදින්නේ අපි හයි කරපු එයා ටර්මිනේෂන් නෙට්වර්ක් එකේ. නැත්තම් ලයිට්නින් ප්‍රොටෙක්ෂන් සිස්ටම් එක තමයි ටච් කරන්නේ. එතකොට කවුරු හරි ඉවලුේෂන් වලට ගෙනල්ලා දුන්නොත් ඇත්තටම ලයිට්නින් ප්‍රොටක්ෂන් සිස්ටම් එකක් අපි මේ රෝලින් ස්පියර් එක යාගෙන අහන්න ඕන මොකද්ද පාවිච්චි කරලා තියෙන ලයිට්නින් ප්‍රොටක්ෂන් ලෙවල් එක LPS ලෙවල් එක ඒ ලෙවල් එකට අනුව ඩයිමීටර් එක සිලෙක්ට් කරගෙන අපිට පුළුවන් දැන් 3D සොෆ්ට්වෙයාර්ස් ඕන තරම් තියෙනවා මේ බිල්ඩින් එක 3D ජෙනරේට් කරලා මේක බිල්ඩින් එක වටේ කරකවල් බලන්න. එතකොට යා ටර්මිනේෂන් ලයිට්නින් ප්‍රොටක්ෂන් සිස්ටම් එකේ වදිනවා මිස මේ බිල්ඩින් එකේ කොයි මොන විදිහකවත් ටච් කරන්න බැහැ. දැන් මේ වෙලාවක අපි හිතන්නම් අපි මේ වගේ බිල්ඩින් එකක් ප්ලෑන් කරාට පස්සේ එක්ස්ටෙන්ෂන් හරි මොඩිෆිකේෂන් හරි අපකට පරිපරිසමෙන් කරන්න ඕනේ. අපි
මේ design එක මේ විදිහට yard automation එක line production එක plan කරාට පස්සේ කවුරුන් පොඩි කැලක් extend කරොත් මොකද වෙන්නේ කියන එක. ඒකනේ ඒක cover නෑ. එතකොට මේ scale එක ඇවිල්ලා මේ portion එකේ වදි. මේ portion එක කරමු මේ portion එකේ මේ building එකට lighting එක pass කරනවා. එහෙනම් මේක කරාට පස්සේ modifications යනවා නම් හැමතිස්සෙම lighting protection system එක කරපු consultant එක කතා කරලා තමයි හැමතිස්සෙම මොනවා හරි modification එකක් කරනවා නම් කරා. මේ rolling spray එකේ simplified version එකක් අපි පාවිච්චි කරනවා protection angle කියලා. මේක මේ අතරම ඉනියස වලදී මම මේකට වඩා අනිදිසිම rolling spray එක තමයි යන්න කියන්නේ. මොකද ඒක ඕන විදිහේ building එකට apply කරන්න පුළුවන්. හැබැයි simplified version එකේදී මේක පාවිච්චි කරන්න පුළුවන්. rolling spray එකම තමයි මේක derive කරන්න පාවිච්චි කරලා තියෙන්නේ. මෙන්න මේ angle එක අපිට ගන්න පුළුවන් මේ height එකත් එක්ක tables වල ගියාම අපිට ගන්න තියෙනවා. මෙච්චරක් උස නම් කොච්චරක් ඇන්ගල් එකක් පාවනවා කියලා. හැබැයි තාමත් ගොඩක් අය පාවිච්චි කරන්නේ ඒක තමයි. ඒකේ නම් හයිට් එකත් එක්ක හරියට ඩිපෙන්ඩ් වෙනවා. දැන් අපි උස බිල්ඩින් එකක් ගත්තොත් එහෙම ඇන්ගල් එක අපිට වැලිඩ් නෑ. මොකද රෝලින්ග් ස්පේ එක ඇවිල්ලා බිල්ඩින් එකේ මැද හරිය වගේ. එතකොට ප්‍රොටෙක්ෂන් ඇන්ගල් එක අපි උඩ කණුවක් ගහලා මේ ඇන්ගල් එකෙන් ප්‍රොටෙක්ට් වෙනවා කියලා ගත්තොත් එතනදී අපි මිස්ලීඩ් වෙනවා. එහෙනම් අනිවාර්යයෙන්ම ලොකු බිල්ඩින් එකකට යනකොට රෝලින්ග් ස්පේ එක පාවිච්චි කරන තරමට තමයි accurate protection එක design කරගන්න පුළුවන්. දැන් මේ වගේ ගියපු builder මේ මේ roll මේ protection angle එක දාලා මෙහෙම plan කරාට මේ building එක තව උස ගියා නම් rolling spray එක ආපුවම පල්ලෙ හරිය coverage එක නැහැ කියලා අපිට තේරෙනවා. එතකොට අපි plan කරන එක ක්‍රමයක් තමයි rolling spray එක දෙවෙනි එක protection angle එක තුන්වෙනි එක අපි පාවිච්චි කරනවා mesh method එක කියලා එකක්. ඒකේදී කරන්නේ ලයිටින් ප්‍රොටෙක්ෂන් ක්ලාස් එක ගන්නවා අපි මෙෂ් එකේ ග්‍රිඩ් සයිස් එක තීරණය කරනවා ක්ලාස් 1 නම් 5x5 ළඟින් ළඟින් ග්‍රිඩ් එක යන්න ඕන ක්ලාස් 2 නම් 10x10 යන්න පුළුවන් ක්ලාස් 3 නම් මේ ක්ලාස් එක ඩිසයිඩ් කරේ රිස්ක් ඇසස්මන්ට් එකට කියන්නේ දැන් ඒකේදී තාමෝ ගොඩක් වෙලාවට අපි හයිලයිට් ස්ට්‍රීටින් වලට යනකොට හරි පරිස්සමින් අපි යන්න ඕන මේ පල්ලහට එන්න ඕන සෙග්මන්ට් එකේ උස තීරණය කරන්නේ ආයි කෝලින්ග් ස්පේ එකටම ගිහිල්ලා තමයි මෙන්න යන ක්‍රමෙදයක් නෑ. તો මේ ක්‍රම මේකෙදි දැන් කවුරුහරි මේකෙදි ලොකු කන්ෆියුෂන් එකක් නේද කරා තමයි මේ මෙෂ් එකට ආයි රෝලින්ග් ස්පේ එක දාලා මේකේ ඉවලුවෙට් කරන්න. එතකොට මේ මෙෂ් එකේ තියෙන තැන් හතරට ඔහොම තියේදී ස්පේ එක ගන්නවා මේක මැද ගිහිල්ලා මෙතන වදිනවායි කියලා තමයි ආගියුමන්ට් එක තියෙන්නේ. එහෙනම් ඒකෙදි අපි මේ රෝලින්ග් ස්පේ එකේ මේව සැක් එක කන්සිඩර් කරන්නේ නැහැ මේ මෙෂ් එකට ගලයක්. එකක් ලොකු ආගමනස් ආව අපල යාපෝට් එක කරනකොට අපි ලොකු ආගමනස් ආව මේ මෙෂ් එක උස්සන්න ඕනේ කියන්නේ. මොකද මේක මේක රෝලින්ග් ස්පියර් එක නේ මෙෂ් මෙතඩ් එක රෝලින්ග් ස්පියර් එකට මිස් කරගන්න බෑ සොලියුෂන් එක දෙනවා. මෙෂ් එකකට අර මැද රෝලින්ග් ස්පියර් එක දාලා බොඩි එකේ වදිනවා කියලා අපි බලන්නේ නෑ. අර මෙෂ් විත් සයිස් දෙනවා මේක ගන්නකොට අපි කියාවු මෙෂ් එක ගත්තාම 5x5 කිව්වම අමතිස්සෙම ඒ 5x16 නේද 5x16 පොත් යනවා කියන්නේ ඊළඟ ලෙවල් එක. ක්ලාස් 1 එක තමයි ප්ලෑන් කරනකොට වහල් ඉඳ නැති ඉඳ අපි එක ආම් එකක් පයි අනිත් එක 16 පොත් ඒක එතකොට අපි ප්‍රොඩක්ෂන් මාන් විදිහට ගන්න නේ ප්‍රොඩක්ෂන් 2 වල ගන්න. එන දිගම ආම් එක අර කියන ලෙන්ත් එක ඇතුලේ තියෙනවා. මොකද ඒක ඇවිල්ලා මේ එක්ස්පීරියන්ස් එකෙන් ඩිරයිව් කරපු එකක් නිසා අර රෝලින්ග් ස්පේ එක වගේ අපිට මොනවද ටෙස්ට් කරන්න දෙන්නේ තමයි මේ විදිහට අපි ප්ලෑන් කරන්නේ. එතකොට ඒ ක්‍රම වේදයන් තුන තමයි අපි පාවිච්චි කරන්නේ යා ටර්මිනේෂන් එකක් ඩිසයින් කරන්න. ඇයි යා ටර්මිනේෂන් එකක් ප්ලෑන් කරන්නේ? අමතිස්සෙම යා ටර්මිනේෂන් එකකින් යන ලීඩර් එක ස්ටෙප් ලැඩර් එක ටච් කරන්න පුළුවන් විදිහට මේක ප්ලෑන් කරන්න ඕන එක තමයි ටූල්ස් විදිහට අපි මේ ක්‍රම වේදයන් තුන පාවිච්චි කරන්නේ. රෝලින්ග් ස්පියර් එක, ප්‍රොටෙක්ෂන් ඇන්ගල් එක, මෙෂ් මෙතඩ් එක. එතකොට දැන් ගොඩක් අයට තියෙන ගැටලුවක් තමයි මේ වෙලාවට යන නැන්නේ. සාමාන්‍ය ලයිටින් එකක් වදිනවම කොන්ක්‍රීට් ස්ට්‍රක්චර්ස් ඔක්කොම කැඩලා යනවා, ගස් එහෙම ඔක්කොම කැඩලා යනවා. කොහොමද මේ චූටි ලයිටින් රොටේටින් වීල්ස් එක අයින් කරන්නේ? එහෙම කරන්න වෙන්නේ ඇත්තටම ගොඩාක් ලයිටින් එක ඇනලයිස් කරන අතර කල්පනා කරන්න ඕන දෙයක් තමයි
lightning එක ඇරෙන current source එක. එතකොට එන මැදට හම්බෙන මීඩියාවක මත flow වෙන current එක වෙනස් වෙන්නේ නැහැ. අපි current source voltage source කියන දාන එකක් ඉගෙන ගන්නවා නේද? voltage source එකක් කියන්නේ මොකද්ද? ඒකට connect කරන resistance එක මත තමයි flow වෙන current එක තීරණය වෙන්නේ. current source එකකට මොන resistance එක integral මොකද වෙන්නේ? ඒ current එක flow කරන එක තමයි current source එකේ ඒ ප්‍රොපර්ටි එක මේ ලයිටින් වලත් අපි තේරුම් නොගත් මොනවාදයි ලයිටින් කියන්නේ කරන්ට් සෝස් එක. මේ ලයිටින් එක එනකොට මැදට හම්බෙන්නේ මොන ඔබ්ජෙක්ට් එක වුණත් ඒ කරන්ට් එක ඩ්‍රයිව් කරනවා. එන්නේ මෙතන පොට්ටක් හොඳට ගන්න අරගෙන. දැන් අපි ගන්න ලයිටින් කන්ඩක්ටර් එකට ලයිටින් එක වත්නම මේ යන මීඩියම් එකේ රෙසිස්ටන්ස් එක මොකද? කොපර් ඉන්න වෙරි මිනිමම්. එතකොට පවර් ඩිසිපේටඩ් ඊකුවල් ටු I ස්ක්වයර් R. I කියන්නේ તો කොන්ස්ටන්ට් R කියන එක මේකෙදි 0.005 වගේ පොඩි වැලියක් එක කොපර් ආරයි. හැබැයි නොන් කන්ඩක්ටිව් මීඩියා එකට කියනවා මොකද වෙන්නේ? ඒක මෙගා ඔම් සයිඩ් එකේ තමයි කියන්නේ නොන් කන්ඩක්ටිව් මීඩියා එකට වැඩි. ඒකයි ලයිට්නින් පොයින්ට් එකක් නැති දෙතරකට වැදිනාම මේක ෆ්ලෝ වෙන්න තියෙන රෙසිස්ටන්ස් එක වැඩි එකයි. එතකොට මොකද වෙන්නේ? I ස්ක්වයර් R මැසිව් වැලියක්. ඒක තමයි දැන් තියෙන්නේ ලයිට්නින් නැති මොකක්ද කියලා නම් මේ සම්පූර්ණේ පලාබන ඩිස්ප්ලේ ඩැමේජ් වෙනවා ලොකු එනර්ජි එකක් ජෙනරේට් වෙනවා මොකද R I කියන වැලිය දෙක චේන්ජ් වෙන්නේ නැහැ R තමම උදාහරණයක් කියව නුවර පැත්තේ විහෙරක් බලන්න විහෙරට ලැබෙනවා දේවතා කොටුව ලොකු එක ජෙනරේට් වෙලා තිබ්බා එතකොට හිතා ගන්න පුළුවන් මොකද ඔච්චර එනර්ජි එකක් ඩිස්ප්ලේ වෙනවා කියලා හැබැයි අපි මේ කන්ඩක්ටර් එක වන්දා මොකද වෙන්නේ මේක ඇතුලේ රෙසිස්ටන්ස් අඩුවින්ද එයා ඩිසිපේට් කරන්නේ නැතුව එනර්ජි එක පොළොට ගලාගෙන. උන් උගම තේරුම් ගන්නව නැත්නම් ලොකු ආගමස් තියෙනව අතර කොහොමද මේ වගේ පොඩි රොඩ් එකක් දෙකක් අතර මේ ප්‍රොටෙක්ට් කරන්නේ කියලා අතර තමයි තියෙන්නේ. දැන් එතකොට අපි දැන් ඔන්න එයාට මිෂන් එක ප්ලෑන් කරගත්ත මේ ක්‍රමවේදය තුනේ මම එක්සැම්පල් එකක් දෙනවා අතට පෙන්ෂන් මීඩියම් නැති කියලා පාට ගුණා ඊළඟට අපිට එන segment එක තමයි lightning protection එකේදී මේ දැන් attract කරපු absorb කරපු නැත්නම් මේකට ආව energy එක safely follow කරලා ආන්නේ. ඒකට තමයි අපි down conductors කියලා දෙයක් පාවිච්චි කරන්නේ. එයා termination එක කියන්නේ එයා එකේ ඇවිල්ලා terminate කරන point එක down conductors කියන්නේ safely මේ ආන්නේන path එක. උඩ ඒ path එක ගන්නත් standard ගන්න අපි chronology PC chronology දීලා දෙනවා. මාස් 4 යනවා නම් අපි කරන්නේ බිල්ඩින් එකේ පෙරිපරල් එක. බිල්ඩින් එකේ පෙරිපරල් එක අරගෙන මේ ඩිස්ටන්ස් එකෙන් මෙදුවම අපිට එනවා මන්තරක් ඩවුන් කන්ඩක්ටර්ස් කීයකෝන් කිය. පෙරිපරල් එක 100 නම් මීටර් මාස් 4 යනවා නම් නම්බර් ඔෆ් ඩවුන් කන්ඩක්ටර්ස් 5 කිය. ඒක තමයි අපි තම්බෝල් එකක් විදිහට පාවිච්චි කරන්නේ. එතකොට අපි ඉස්සෙල්ලාම රිසර්ච් ඇසස්මන්ට් එකෙන් ඩිසයිඩ් කරා මොන විදිහටද ලයිනින් ක්ලාස් එක එන්නේ කියලා. एक आंगो रोलिंग स्पीड का हरी प्रोटेक्शन एंगल हरी मिश में तड़के की हरी अगर मिश ने को प्लान करा इधर पर से नहीं कर दिया बल्ला भी नंबर ऑफ डाउन कंडक्टर्स तीर नहीं करा तो नंबर ऑफ डाउन कंडक्टर्स तीर नहीं करा हम तो हमें अक्सर में बड़ा अपने ना इंडस्ट्री के लिए डेट हुआ बड़ा पहले लाइटिंग प्रोटेक्शन का ना होया नहीं फाइनल स्टेज के लिए अक्सर में लाइटिंग प्रोटेक्शन स्टार्ट कराने को ना बिल्डिंग ने के अधिक सर्विसेस डिजाइन कराने का काम ඒක අපිට දැන් SPD ගැන ගියා බලන්න ගියාම තමයි තේරෙන්නේ එහෙනම් ඉන්ඩස්ට්‍රි එකේ ඉන්න සිවිල් මැකනිකල් ආකිටෙක්චර් හැමෝම මේ සබ්ජෙක්ට් එක ගැන බේසික් නොලෙජ් එකක් තියෙන්න ඕන එහෙම නැත්නම් අන්තිම මොහොතේ අපි මේක ඉම්ප්ලිමන්ට් කරන්න කියලා ලොකු ගැටලුව වලට සහ වැඩි මුදලක් වැය කරන තත්ත්වයට යනවා එතකොට නම් ඩවුන් කන්ඩක්ටර්ස් කියව ගමන් ආකිටෙක්චර් වල සහ සිවිල් ආගේ ලොකු ගැටලුවක් වෙනවා මේ මෙතන දාන්න දෙන්නලා මෙතන දාන්න දෙන්නලා මෙතන දාන්න දෙන්නලා එතකොට प्लान कर දැන් තව ඩිසයින් කරන අයට මේ වෙලාවේ කරන්න පුළුවන් මේ ඩවුන් කන්ඩක්ටර්ස් වගේ කිසිම කොපර් ටේප්ස් නෙවෙයි
ඒකට පාවිච්චි කරන්න පුළුවන් වීබා පාවිච්චි කරන්න පුළුවන් නැත්නම් අපි එක්ස්ටර්නල් කැඩින් එකේ තියෙන මෙම්බර්ස් පාවිච්චි කරන්න පුළුවන් ඒ වගේ මෙටීරියල් තිබ්බස් ඒ වගේම ස්පෙસિෆයි කරලා තියෙනවා බිල්ඩින් එක ඩිසයින් චේන්ජින් එකේ මොකද අපිට හයි රයිස් බිල්ඩින් වල අපිට ඕන තරම් මේ වීබා ස්ට්‍රක්චර් එක පාවිච්චි කරන්න පුළුවන් මේක ලංකාවේ ගොඩක් පාවිච්චි කරන අඩුයි අපි දැන් ටිකක් කන්සල්ට් කරලා පොඩි ස්ට්‍රක්චර් වල ආයි බයයි මේක අරහා යනකොට අර යන දැවලා තියෙන්නේ කොන්ක්‍රීට් ඇවිල්ලා තියෙනවානේ එහෙම වෙන්නේ මේ ඉන්ටර්නල් රෙසිස්ටන්ස් නැති වෙනවා එතකොට මේ ඉන්ටර්නල් රෙසිස්ටන්ස් හොඳට අඩු මීඩියා එක ගන්නකොට ඒ වගේ ඩිසිපේෂන් එකක් වෙන්නේ නැහැ එන්න රීබා ඊසිලි අපිට පාවිච්චි කරන්න පුළුවන් ඩවුන් කරන්න අපසිදී ඒක හැමෝම අර ඉනිෂියල් ඩිසයින් ස්ටේජ් එකේදී වුණා නම් පල්ලෙහා ෆූටින් එකේ නම් අපිට පුළුවන් මේක අරන් ගන්න මේ මේ මේක ක්‍රිටිකල් පොයින්ට් එකක් අපි අත්දැකන ඩිසයින් කරනකොට මේ ලයිට්නින් ඩිසයින් කරනකොට මේ යන ලයිට්නින් ප්‍රොඩක්ෂන් සිස්ටම් එකේ තියෙන හැම මෙම්බර් එකක්ම වෝල්ටේජ් එක ගොඩක් උඩ යනවා අපි නිකුත් ලයිට්නින් එක ඩවුන් කරනකොට පාටක මීටර 5ක් විතර උස වෝල්ටේජ් එකේ දිකුවොත් එහෙනම් ගොඩක් අය ගන්නයි IR ඩ්‍රොප් එක කියලා හැබැයි IR ඩ්‍රොප් එක නෙමෙයි ඉන්නේ LDI over D කියන මොකද මේක අපි පොඩි ටයිම් ෆ්‍රේම් එකක චේන්ජ් එකේ එන්න v = ldi odt + ir තමයි මේ ldi odt කියන එක ෆ්‍රීකවන්සි එක වෙරි හරියට අපි හිතනවට වඩා මෙගා කාණක රේන්ජ් එක වල වෝල්ටේජ් එක මෙතන ඩිවලොප් වෙනවා ඒක තමයි ටච් පොටෙන්ෂල් වලට එන අයින් වෙන්න දෙපාර්ට් එක. එතකොට මේකේ අපි තව ඉස්සරහට යනකොට බොන්ඩින් කියලා කතා කරනවා බිල්ඩින් එකේ අනිත් පැතිවලට ක්‍රෑෂ් වෙන්න බලන්නේ මේක නිසා. මොකද මේ ඩවුන් කරන අතරේ වෝල්ටේජ් ඩිවලොප්මන්ට් එක වෙරි හරියට එන කරන්ට් එක ග්‍රවුන්ඩ් නොවී කියන මෙටල් ඔබ්ජෙක්ට් එකක් සීරෝ වල තියෙන කණ්ඩායම් නොවන මීඩියා එක. එතකොට ඒවට ක්‍රෑෂ් වෙන්න බලන්න. එහෙනම් තමයි මේකේ බොන්ඩින් කරන්න කියලා දැන් ඩිසයින් කරනකොට අපි හැම තිස්සෙම කියනවා ළඟ මෙටල් ඔබ්ජෙක්ට් තියෙනවා මේ ඔක්කොම මේකට බොන්ඩ් කරගෙන යනවා කියන්නේ. අපි හයිට් එක කරා ඔක්කොම අර මේ වටේ තියෙන මේ ඇල්මිනියම් ෆ්‍රේම්ස් එක ඔක්කොම මේකට බොන්ඩ් කරනවා නැත්නම් ඉන්නේ මේ ඩවුන් කන්ඩක්ටර් එකේ හරි ලයිටින් ප්‍රොටක්ෂන් සිස්ටම් එක පොඩි වෙලාවක උඩ පොටෙන්ෂල් එකට යනකොට අර සීමා පොටෙන්ෂල් තියෙනයි මම දැක්කා ෆ්ලෑෂ් එක. දැන් මේ මෙතනත් ඒ වගේ හරි පරිස්සමින් ඉන්නවනම් මම මේ මේක ලෝකේ හැමතැනම තියෙන ප්‍රොබ්ලම් එක අර ප්‍රොටක්ෂන් ගැප් එක නැති වුණොත් ලයිට්නින් පාත් එක අර අමාරු පාර යන්නේද ෆ්ලෑෂ් වෙන්න පුළුවන් ඉන්න පුද්ගලයා හරහා. ඒ වගේ පැරපට් වෝල්ස් වලින් එහෙම හැමතැනම යනකොට ඒක කන්සිඩරේෂන් වලට ගන්න ඕන ෆැක්ට් එකක්. එතකොට දැන් අපි එයා ටර්මිනේෂන් එක ප්ලෑන් කරා ඩවුන් කන්ඩක්ටර්ස් ප්ලෑන් කරා ඊට පස්සේ අපි එන්නේ තර්ඩ් ටර්මිනේෂන් එක මේ ආගෙන ආපු ලයිට්නින් එකේ තියෙන එනර්ජි එක අපිට තියාගෙන ඉන්න බෑ මේක කරන්ට් සෝස් එකක් අපි ඉන්න මේ කරන්ට් එක අපි ඉක්මනට ගිහලා කොහෙටද දාන්න ඕනේ තර්ඩ් එකේ ඉක්මනටම ඩිස්ප්ලේ කරා මේ හින්දා ඊළඟ කී රෝල් එක ප්ලේ කරන්නේ තර්ඩ් ටර්මිනේෂන් Earth termination system එකයි earthing system එකයි කියලා පොඩි definition දෙකක් තියෙනවා අපි ඒක වෙනම බලමු. එතකොට earth කරනකොට අපිට ප්‍රමෝදයන් දෙකක් ප්‍රධාන ප්‍රමෝදයන් දෙකක් අවශ්‍ය කරනවා. එකක් තමයි මේ එක down conductor එක ඒක විතරක් electrons heater කර එකක් හරි ගාලා පොළවට ground කරන එක. ඒකට type A earthing එකක් කියන්නේ. එහෙම නැත්නම් අපි කරනවා මිනිස්සු වටේම ring එකක් ගිහලා මේ down conductors ඔක්කොම මේ ring එකට join කරනවා. ඒක කරන්න වෙනවා ටයිප් ඒ කේදී ඒර්ත් රෙසිස්ටන්ස් එක අපි නෙම්නම්ස් කියලා කියන්නේ ඒක ඇචිව් කරන්න බැරි උනත් කරන්න වෙනවා ඊට අමතරව ඉලෙක්ට්‍රොන් සිස්ටම් දිහා බලාගෙන යනකොට අපි ඒ හරි වෙනකොට තේරෙනවා ටයිප් බී එකක් තියෙන එක බිල්ඩින් එකට ගොඩක් සේෆ් විදියට යනවා අපි හිතනවා එහෙමයි එතකොට බේසිකලි තියෙන්නේ මේ ක්‍රමවේදයන් දෙක ටයිප් ඒ කියන්නේ එන ඩවුන් කන්ඩක්ටර්ස් ඉන්ඩිවිජුවලි ඒර්ත් කරනවා ටයිප් බී එකේදී බිල්ඩින් එක වටේ රින්ග් එකක් කරනවා මේ රින්ග් එකෙන් 120ක්වත් අනිවාර්යෙන් ග්‍රවුන්ඩ් එකේ ටච් වෙලා තියෙනවා. සෝරි 180ක් ග්‍රවුන්ඩ් එකේ ටච් වෙලා තියෙනවා. 120ක් තමයි එක්ස්පෝස් වෙලා යන පුළුවන් මැදේ තියෙනවා. අපි කරපු පොඩි එක්සැම්පල් එකක් බලාගෙන යමු. දැන් මෙන්න මේක තමයි මම කිව්වේ දැන් අර රෝලින් ස්පීඩ් එක අපි ඉන්නවට වඩා ගොඩක් ලොකුයි පොඩි මොනවා නම් අපිට ලයිට් ප්‍රොටෙක්ෂන් එකක් ප්ලෑන් කරන්න වෙන්නේ නැහැ රෝලින් ස්පීඩ් එක මේ පෙරලින් දෙනකොට අර බිල්ඩින් එකේ වදින කලින්
මේක හැම පැත්තෙම කරකවලා අපි බලනවා ඩිසයින් එකක් කරනකොට හැම ඇන්ගල් එකම එන්න පුළුවන් හැම ඇන්ගල් එකකින් බලන්න ඕන එම් බැලුවට පස්සේ අපිට මේ විදිහේ ලයිටින් ප්‍රොටෙක්ෂන් සිස්ටම් එකක් ප්ලෑන් කරලා තියෙනවා. මේ ප්ලෑන් කරන්නේ අර පොඩි තියාගෙන සහ මේකෙන් කිසිම ප්‍රොබ්ලම් ස්පීඩ් අපි කරකෝ කරකෝ බලනවා. විද බිල්ඩින් එකට ඇටෑච් වෙන්නේ නැති වෙන. මේ බිල්ඩින් එක මම ගත්ත එක්සැම්පල් එකක් විදිහට මේ ආටෝමේෂන් ගැහුවට අපිට මේ බැල්කනි එකක් වගේ ෆ්ලෝර් එකේ ආටෝමේෂන් එක ගන්න බැරි වුණා අපි වගේ වැඩ කරලා බැල්කනි ටොප් එකේ හරි එච් එකේ හරි අපිට කොපර් ටේප් එකක් දුවවන්න වෙනවා. එතකොට ආටෝමේෂන් එකේ හැමතිස්සෙම රොඩ් විතරක් නෙමෙයි මේ කොපර් ටේප් තියෙන්න පුළුවන් පැටල් ඉවර්ස් තියෙන්න පුළුවන් මේව කොම්බිනේෂන් එකක් විදිහට තමයි අපි ආටෝමේෂන් එක ප්ලෑන් කරන්නේ. lighting protection ටික direct building lighting protection ටික මම මෙතනින් අයින් කළා ඊළඟ search protection වලට යනවා මම තමයි ඒ ටිකේ මොන හරි අහලා යනවාද අන්තිම පිටේ ප්‍රශ්න එක එතකොට ඊළඟට අපිට එන threat එක තමයි building එකක් ගත්තාම එකක් building එකේ structure එකට වෙන damage එක ඊළඟට building එක ඇතුලේ තියෙන service වලට වෙන damage එක ඇතුලේ තියෙන electrical electronic services වලට වෙන damage එක තමයි ඊළඟට අපිට දරන්න ගයි විදිය වෙන්නේ මොකද ඒක ડિපෙන්ඩ් වෙනවා හොස්පිටල් එකක් වුණා සමහර වෙලාවට හાર્ට් patient කෙනෙක්ගේ surgery එකක් යන වෙලාවට මොනවා හරි problem එකක් ආවොත් ඒ මොහොතේ නැති වෙනවා ඒ වගේ situation වල risk assessment එකේදී එන risk tolerable risk value එක අඩු වෙනවා ඒ වගේ features තමයි risk assessment එකේ consider කරන්නේ සර්ච් ප්‍රොටෙක්ෂන් එක ගැන කතා කරනකොට අපි සර්ච් ප්‍රොටෙක්ෂන් එක කැරි දෙකකට කඩනවා එකක් තමයි ලයිට්නින් වලින් වෙන ඉෆෙක්ට් එක හයි කරන්න පාවිච්චි කරනවා දෙවෙනිද බිල්ඩින් ප්‍රොටෙක්ෂන් එකට පාවිච්චි කරනවා අපි ඊළඟ ස්ලයිඩ් එකේදී බලමු මොකක්ද මේ කියන්නේ හරි ඊකෝ පොටෙන්ෂල් බොන්ඩින් කියන්නේ ගොඩක් කතා බහට මාතෘකාවන දෙයක් මම හිතන්නේ ඊකෝ පොටෙන්ෂල් බොන්ඩින් ගොඩක් අය බයයි කොහොම වෙනවද කියන්නේ සමහර මිස් කරන්න බයයි ඒක පොටෙන්ෂල් බොන්ඩින් කියලා කියන්නේ අපි බිල්ඩින් එක ගත්තාම බිල්ඩින් එකේ තියෙන සර්විසස් කොහොම ඒක පොටෙන්ෂල් බොන්ඩින් එකට බොන්ඩ් කරන්නේ එතකොට අපිට වෝල්ටේජ් එකක් නැති වෙනවා අපිට පුළුවන් ඩිරෙක්ට්ලිම බොන්ඩ් කරන්න වෝල්ටේජ් එකක් තියෙන සර්විස් එකක් අපිට ඩිරෙක්ට්ලි බොන්ඩ් කරන්න බෑ අපිට ඒ වෙලාවට පාස් කරන්න වෙනවා සර්ච් ප්‍රොටෙක්ෂන් ඩිවයිස් එක ඒකේ තියෙන වෝල්ටේජ් වලට මැච් වෙන විදිහට බලලා ඒක වඩා මොනවද තමයි ග්‍රවුන්ඩ් වෙනවා පාවලදී එක සර්ච් ප්‍රොටෙක්ෂන් ඩිවයිස් එකක් ටෙලිකොම් වලදී පාව සර්ච් ප්‍රොටෙක්ෂන් තව එමීඩීවී තියෙනවා නම් ඒ සර්විස් එක අරගෙන සර්ච් ප්‍රොටෙක්ෂන් ඩිවයිස් පාවිච්චි කරලා අපි බිල්ඩින් එන්ට්‍රන්ස් එකේදී මේ හැම එකම ග්‍රවුන්ඩ් කරන්න ඕනේ. ඒක තමයි ඊකෝ පොටෙන්ෂල් බොන්ඩින් එකදී කරන්නේ. ඊකෝ පොටෙන්ෂල් බොන්ඩින් SPD එකක් පාවිච්චි කරා. මෙන්න මේ වැලියුස් උත් හැමතිස්සෙම මතවේදයට කාරණු මූණ දෙන මේ වැලියුස් එක SPD එකක් සිලෙක්ට් කරන්න ගියාම ගොඩක් අය SPD එකක් ගන්න ලාභම SPD එකක් ගන්නවා. මොකද ගොඩක් අය දන්නේ SPD එක කොයි තැනකද දාන්න ඕන මේක බිහේවියර් එක මොකක්ද මාකට් එකේ ලොකු ප්‍රශ්න තියෙන තැන තමයි මේ SPD selection කියන එක. දැන් මේ SPD එකක් ගත්තාම eco potential bonding SPD එක select කරන්න බැහැ කියලාට ඒක depend වෙන්නේ අපේ තියෙන lightly protection system එක අපිට. ඒක තියෙන class එකට. ඒක class 1 නම් අපි දැන් කරනවා 25k. අපි මේක මතක කරගෙන ඊළඟ session එකේ මෙන්න මෙහෙම කියන්න. හරි. දැන් අපේ බිල්ඩින් එකේ ක්ලාස් 1 2 3 4 ගියරේ නැති තියෙනවා
එන්න පුළුවන් මැක්සිමම් k ගානක් ඩිෆයින් කරලා තියෙනවා පාස් පාස් 1 කිව්වම අපි එක්ස්පෙක්ට් කරන මැක්සිමම් වැලියද 200 k එතකොට 200 k තමයි පාස් 1 කියන මැක්සිමම් වැලිය. ඒක වීඩියෝ අපි මේක වැදුනට පස්සේ අපි එක්ස්පෙක්ට් කරන 50% ප්‍රෝ වෙනවා වැලියද අනිත් එක තමයි SPD එකෙන් ටේක් කියා කරගන්න. එතකොට දැන් 4 වෙනි සිස්ටම් එක ගන්න අපි ඇතුළට එන්නේ පවර් විදියට 200 k වැඩිනාට පස්සේ 50% එහෙට ගියාම 100 k එකක් ඉතුරු වෙනවා. මේ 100 k එක මේ කේබල්ස් කීයක් වෙනවද අපිට ත්‍රී ෆේස් එකේ. කේබල් හතරක් වෙනවා. මේ හතර ඇතුළතදී ඊකොලි ෂෙයාර් වෙනවා කියලා තමයි අපි ගන්න. එතකොට එන්ට්‍රි ටයිප් 1 නැත්නම් එන්ට්‍රි ප්‍රොඩක්ෂන් ඉකොපොටෙන්ෂල් SPD එකේ per mode value එක. මෙන්න මේක per mode value දිනා per phase value දිනා මාකට් එකේ ලොකු ඉෂුව එකක් තියෙනවා. මේකට එක කන්ඩක්ටර් එකකට අපි බලාපොරොත්තු වෙන්නේ CL 4 එකක්. එතකොට 25K. ඒ හින්දා තමයි අපි අර උඩ ස්ලයිඩ් එකේදී පාවිච්චි කරේ ප්‍රොටෙක්ෂන් ක්ලාස් 1 එකක් නම් යන්නේ මැක්සිමම් කරන්ට් එක අපි එක්ස්පෙක්ට් කරන 200K ඒකෙන් 50% 100K divided by 4 තමයි 25K. අර මේක හොරවල් ගන්න ඉන්නවා. සිංගල් ෆේස් නම් මේක මොකද වෙන්නේ? මේක ආයෙත් යනවා නම්බර් ඔෆ් කේබල් ගන්න. හරි. එතකොට ඒක ෂෙයා කරගන්න. හරි මේ මේක අපි ගත්තට මෙහෙම දැන් අපි බිල්ඩින් එකක් ගත්තම අද කාලේ පවර් විතරද ඉන්නේ නැහැ. පවර් ටෙලිකොම් තව සර්විසස් එකක්. ඒත් ඒ මාත්‍ර බෙදිලා යනවා. ඉන්න පුතා බය වෙලා පුතාක් මනුකු SPD එකකට යන්න උනමනා නැහැ. එතකොට ලෙවල් 2 වලට ගියාම අපි මැක්සිමම් k 150 කියලා ඇසියුම් කරනවා. එතකොට ඉක පොටෙන්ෂල් බොන්ඩින් SPD එක නැත්තම් එන්ට්‍රි එක ටයිප් 1 කියලා කියන එක 18.75 වලට යනකොට මෙන්න මේක තමයි මේ ෆේස් මෝඩ් කියලා ලොකු SPDs ගත්තාම ඇත්තටම 4 මෝඩ් තියෙනවා 7 මෝඩ් තියෙනවා 10 මෝඩ් තියෙනවා මොනවද මේ මෝඩ් කියන්නේ දැන් බලමු SPD එක අපිට හයි කරන්න පුළුවන් 1 2 1 කියලා දෙන්න න්‍යූට්‍රල් එකයි බේස් එකයි 2 බේස් B එකයි න්‍යූට්‍රල් එකයි බේස් C එකයි න්‍යූට්‍රල් එකයි ඊළඟට අපි යන්න පුළුවන් 7 කියන සෙග්මන්ට් එකට න්‍යූට්‍රල් එකයි ඒත් එක. එතකොට තියෙනවා න්‍යූට්‍රල් භාගය ගත්තාම L1 L2 L3 න්‍යූට්‍රල් ටු ඒත්. එතකොට 4 මෝඩ් ප්‍රොඩක්ට් එක. 7 මෝඩ් වලින් මොකද කරන්නේ? L1 ඉන්න න්‍යූට්‍රල් එකට එන්නේ නැතුව L1 ඉන්න ඒත් එකට අපි කියනවා. L2 වලින් පින්ක් එක එනවා L3 වලින් පින්ක් එක එනකොට අතින් දී 3ක් එක. එතකොට 7 මෝඩ් එක. තව ඉස්සරහට ගියම මොකද කරන්නේ? L1 L2 L1 L3 L2 L3 යන මෝඩ් එක කරා. ඉතින් මොකද මෙහෙම කරන්නේ? මෙහෙම කරන්න හේතු කීපයක් තියෙනවා. එකක් තමයි මේ පාවිච්චි කරන සර්ච් ප්‍රොටෙක්ෂන් ඩිවයිස් කියන්නේ මේ තියෙන ප්‍රොපර්ටිස් රෙස්පොන්ස් ටයිම්. එතකොට අපි 4 මෝඩ් එකක් ගත්තාම L1 ඉන්න න්‍යූට්‍රල් ටැබල න්‍යූට්‍රල් ඉන්න රවුන්ඩ් එකට යන වෙනාදී සමහර වෙලාවට මේ ප්‍රොපගේට් වෙන්න පුළුවන් ඩවුන් ස්ට්‍රීම් එක. තව රෙස්පොන්ස් ටයිම් එක අඩු නම් අපි කරනවා L1 ඉන්න කෙනි පොරොත් එකක් ගන්නවා. ඒ විදිහට නම් මේක දීලා තියෙනවා. තව SPDs වල යාරු දෙකක් තියෙනවා අපි ඊළඟට බලමු මේ මෝඩ්ස් 10 හැදලා තියෙන්නේ මෙහෙමයි. හැබැයි මාකට් එකේ ඉන්න ගොඩක් සමහර ස්පෙෂලිස් කන්ට්‍රැක්ටර්ස් ලා බෑක් බොක්ස් එක දාලා එනවා. එයාල කියන්නේ මොන මෝඩ් එකද තියෙන්නේ කියලා. සමහරු පේන විදිහටම සෙග්මන්ට් හතරයි ෆෝම් මෝඩ් තමයි ඉන්නේ. අපි ෆෝම් මෝඩ් ආවම තව 7 කියන ලින්ක් එක මොකද වෙන්නවද? ගොඩක් වෙලාවට ලොකු. එයා අරන් යන අර තුනේ එකතුව න්‍යූට්‍රල් එකයි ඔක්කොම එකතු කරනවා. හැබැයි මේ තුනේ එකතුව වෙන්නේ නැහැ ගොඩක් වෙලාවට. මොකද මේ දෙක අතර කැන්සල් වෙනවා මේ ලයිට්නින් එක සමහර වෙලාවට. L1 L2 එන දෙක අතර කැන්සල් වෙන එක අර තුනේ එකතුව න්‍යූට්‍රල් ලින්ක් එකෙන් පල්ලෙහාට යන්නේ නැහැ. වැඩි දේ වෙමින් කියනවා. හරි. එතකොට දැන් අපි ඉස්සෙල්ලා කතා කරා වගේ දැන් ඩිලීට් ලයිටින් වලින් අයින් වෙලා අපි ඇත්තටම ඉක්විප්මන්ට් වලට එන ත්‍රෙඩ් එක මොකක්ද? ඉක්විප්මන්ට් වලට එන ත්‍රෙඩ් එක තමයි ලයිටින් එක කරනවම ලයිටින් ඉලෙක්ට්‍රොමැග්නටික් ඉම්පල්ස්. ලයිටින් එක ඉන්න පුළුවන් ලයිටින් එක කන්ඩක්ටරයකට වෙද්ද ට්‍රාන්ස්මිට් වෙන්න පුළුවන් කොයිද කන්ඩක්ටර් මොනවා හරි කන්ඩක්ටින් මීඩියා එක හරහා
ඊටමතරම් මේ ඉලෙක්ට්‍රොමැග්නටික් වේව් එක නිකම් ට්‍රාන්ස්මිට් වෙන්න පුළුවන්. නේද? පළවෙනි සෙග්මන්ට් එකේ ගත්තාම එළියම තියෙනවා දෙවෙනි මේක සෝන් 3කට කඩන තියෙනවා පැහැදිලි කරන්න. සෝන් 1 කියන එක. ඒ කියන්නේ පළවෙනි සෝන් එකට ආපුවාම යම් කිසි ෂීල්ඩ් එකක් ඇතුළු ඉලෙක්ට්‍රොමැග්නටික් ෆීල්ඩ් එකක් ඇතුළට එනවා. ඒ ඉලෙක්ට්‍රොමැග්නටික් ෆීල්ඩ් එක අපි මේ SPA එකෙන් රිඩියුස් කරපු කේබල් එක උඩ ඉන්ඩියුස් වෙලා ආයේ ප්‍රොබ්ලම් එකක් ආවා. එතකොට සෝන් 2 වල ඉන්න අයට තියෙනවා ආයේ රිස්ක් එක එකක් තමයි කේබල් එක දිගේ එන එක. එතකොට SPA එක ලාපුවම SPA එකෙන් අංශි වුණායක රාදු කරනවා. හැබැයි මේ ඩිවිලි කැටේ ආයෙ දුවන කොහොමද ඉන්නේ? අර ඉන්ඩියුස් CMF එක මේක උඩ ආයෙ සර්ජ් එකක් හදන්න පුළුවන්. ඒ හින්දා තමයි SPA අපි පාවිච්චි කරන්නේ cascade spd ලමයි පාවිච්චි කරන්නේ spd levels තුන කරලා විතර අපි ආ coordinated spd කියලා කියනවා එතකොට බිල්ඩින් එකේ entry point එකේ spd එකක් ඉන්නවා running spd එක එයාගේ equipment වල මොනවා හරි ඒක අපි දන්න පුළුවන්ද බෑ මෙයා ගන්න ගොඩක් වෙලාවට lightning protection අර කියපු lightning එකේ partial current එක discharge කරන්න තමයි ඒක potential spd එක අපි දාන්නේ එතකොට ඒකින් බිල්ඩින් එක ඇතුළත flash එකක් එන විතර නාවා අපි ඒකෙන් ෆිල්ටර් වෙන්නේ අපිට ඇතර කියන කොමන් මෝඩ් කියලා අපි දැන් එන්ට්‍රි එකේ කොමන් මෝඩ් කියලා ගන්න අපරකට ඉක්වලි ආව එකක් යනවා ඊට පස්සේ ඇතුළට එනවා ඩිෆරෙන්ෂල් මෝඩ් කියලා ඩිෆරෙන්ෂල් මෝඩ් එකේදී මේ මේ SPD වල L1 L2 අතර තියෙන ගැප් එක ඒකත් සාමාන්‍ය 400 නම් 500 ආවම මේක ප්‍රොබ්ලම් එකක් ඒක ඒ වගේ වරම සබ්සීකන්ට් SPDs ඇඩ්‍රස් කරා එතකොට මේ හැම අපි zone 1 2 3 ගාගෙන මේ zone 1 2 3 කියන්නේ කාමර නම් නෙවෙයි ඒක අපි හරි පරිසරයෙන් plan කරන building එක plan කරනකොට critical devices එක ගන්නවා SPD වලින් ප්‍රමාණිකව හොයලා ගන්නවා අපි දැන් building එක plan කරනකොට ඒක ගන්නුනේ මේ lighting protection හරි වැදගත් building එක plan කරනකොට අපි building එක හැමතැනම computer දැම්මොත් එහෙම අපිට SPD දාලා පරිමාණ කරනවා ඒක අපි ගන්න sophisticated devices building center එක කියන ලොකු building plan කරනකොට දැකලාදී building එකේ core එකේ structural modeling යන process එකක් වැදගත්. ඒක ඇතුළේ මොනවද කොහොමද ඒවා කියන්නේ? ඒ කියන්නේ එකක් SPD වලින් අපි අඩු කර ගන්නවා කණ්ඩායම් වෙලා යනවා. අනේ ප්‍රේඩි එක කියලා යනවා මොකද වෙන්නේ? ඒ ස්ට්‍රක්චර් මොඩෙල් එකේ ස්ටිල් ෆ්‍රේම් එකේ ඉඳ ෂීල්ඩ් එකක් ඉදිරියට වැඩ කරනවා. එතකොට අර ෆ්‍රේම් දෙකම අඩු වෙනවා. එතකොට අපි බිල්ඩින් එකක් ඇතුලේ තියෙනවා ඉක්විප්මන්ට් ඉලෙක්ට්‍රිකල් ඉක්විප්මන්ට් ප්‍රොටෙක්ට් කරන්න අපිට මොනවද ඕන? ෂීල්ඩ් එකක් ඕන, SPD එකක් ඕන. SPD එකකින් විතරක් කරන්න පුළුවන්. හැබැයි අර EMC අලිපන් ඩිවයිසස් එන්නේම ගොඩක් වෙනවට මේ පිටින් එන මැග්නටික් ෆීල්ඩ් එකේ ඉන්නවන ඉෆෙක්ට් එක ගොඩක් අඩුයි EMC කම්ප්ලයින්ට් වෙන කොට. අපි අන්තරේ යන එක EMC කම්ප්ලයින්ට් කියන්නේ ඒ වගේ දේවල් තියෙනවාට අපිට SPD වලින් විතර කෝඩිනේෂන් එක කර ගන්න පුළුවන්. නිකන් ට්‍රාන්ස්මිට් කරේ යන එක ත්‍රෙට් එක අනිවාර්යයි. එතකොට අපි මේ ඇතුලේ තියෙන ඉලෙක්ට්‍රිකල් ඉලෙක්ට්‍රොනික ඩිවයිසස් ආරක්ෂා කරගන්න අපි කරන්න ඕන ඈතින් කරන්න ඕන මැග්නටික් ෂීල්ඩ් පාවිච්චි කරන්න ඕන කෝඩිනේටඩ් SPD පාවිච්චි කරන්න. මෙන්න මේ කෝඩිනේටඩ් කියන වචනේ හරි ඉම්පෝර්ට්. මොකක්ද මේ කෝඩිනේටඩ් SPD නම් කියලා කියන්නේ? SPD 1 ඉන්නවා 2 ඉන්නවා 3 ඉන්නවා. එතකොට 3 තමයි device එක protect කරන්නේ. එතකොට SPD 1 තමයි දෙවෙනි එකනා protect කරන්නේ. දෙවෙනි එකනා තමයි තුන්වෙනි. අපි මේක ඇහිඳලා කොහෙන් හරි දැම්මම මේක coordinate වෙන්නේ නැහැ. මොකද මෙයාගෙන් release කරන energy එක තමයි මෙයා divert කරලා යවන්න හදන. එතකොට මෙයා release කරන්නේ කොහොමද මෙයා divert කරන්නේ? මෙයා තමයි device එකට ඕනේ protect කරන්නේ. මේ මේකෙදී දැන් අපි අතන guideline එකක් දුන්නා අපි entry එකේදී නම් LPS එක දිහා බලලා ඩිසයිඩ් කරන මොන විදිහේ SPD එකක්ද ගන්නවා කියන්නේ මේ මැද යන SPD plan කරන එක හරි කල්පනාමය කරන්න ඕන මොනවා හරි SPD එකක් ගන්න බෑ ඒක depend වෙන්නේ අපි ඉන්න equipment category එක equipment එකට withstand කරන්න පුළුවන් level එකට තමයි අන්තිම SPD එක allow කරන්නේ එන්නත් මොනවා හරි SPD එකක් දැම්මට device protect වෙන්නේ නැහැ ඒ හින්දා මේක design එක plan කරනකොට හරි කල්පනාමය designers ලා ගොඩක් වෙලාවට final devices මොනවද කියලා ගන්න නැතුව SPD plan කරන්න බෑ. එතකොට ඒ වෙන device වල තියෙන withstand level එක අනුව තව ලොකු ගැටලුවක් තියෙනවා මේකෙදි.
SPD ඒ plan කරන එකට එන්න කලින් මම තව එකක් කියන්න දැන් මේ ගොඩක් ඉංජිනේස බිල්ඩින් එකේ කේබල් රූට් ඩිසයින් කරනවා නේ මම කිව්වේ ඒකයි මේ ලයිට් ප්‍රොඩක්ෂන් මේ වෙනාලේ වැදගත් කියලා. එතකොට අපි මේකේ පෙන්වන විදිහට අපි මේ data path එක වෙන පැත්තකනොත් power line එක තව පැත්තකනොත් මේක plan කරොත් එහෙම බිල්ඩින් එකේ මේ හැදෙන loop එකක් ඇති අර electromagnetic waveform එකකින් ඉඳ surge එකක් generate කරලා මේ device එක නැති කරා. ඒ හින්දා අපිට හැබැයි තව අපි අපේ ඩිසයිනර්ස්ලා ගොඩක් කන්සිඩර් කරන මේක ළඟින් යන්න එපා මෙයාගෙන් අර ඇඩිටර් එකක් එයි කියන. ඒක තමයි ගොඩක් දැකලා ඇති බිල්ඩින් වල by default ELU වල ට්‍රංකින් එකක් යනවා. ELU වල යනවා කේබල් ට්‍රේ එක. අර ට්‍රංකින් එක කියලා හින්දා මේ ඉෆෙක්ට් එක නැති වෙනවා. මේ දෙනම් ළඟින් යනකොට මේ ඉෆෙක්ට් එක නැති වෙනවා. එහෙනම් පුළුවන් තරම් මේ බිල්ඩින් එක plan කරනකොට හරි පරිස්සමින් කේබල් රූට් එක තියෙන්න. කේබල් එක එළියට අවු කරන කරගෙනම තලින් කේබල් දෙකක් යනවා වැඩක් තියෙනවා නෑ. ඒ ඩවුන් කරන කරගෙන යනවා ඒ ප්‍රෝ වෙන ඉන්ෆයිනයිට් කරන්ට් එක නිසා ඒ වගේ ප්‍රතික්‍රියාවක් මේ ඔක්කොම එළියට කේබල් ඔක්කොම පිටියෙන්. මට එහෙම හොඳම එක්ස්පීරියන්ස් තියෙනවා සර්වර් රූම්ස් එකෙන් පිටින් පිටිච්ච. මොකද බිල්ඩින් එක රෙන් කරලා ඩවුන් කරන කරගෙන යන්න කොහොමද කියලා දන්නේ නෑ. ඔක්කොම data කේබල් ටික රවුට් කරනවා පේපර් වල වගේ. මේ පේපර් වල එකදී රවුට් කරනකොට හරි පරිස්සමෙන් මේ මේක දැන් අපි ඩීටේල් කතා කරා නම් මේ කේබල් රවුටින් ඔක්කොම ප්ලෑන් කරන්න ඕන ලයිටින් මේ වල තියෙන මේ ඉෆෙක්ට් එක දිහා බල බල තමයි ඒක කරන්නේ. SPD වල જાති දෙකක් තියෙනවා. මට යන්න නැහැලා අහකෝලේ. SPD වලත් SPD වල જાති දෙකක් තියෙනවා. එකක් තමයි SPD SPD එකක් කියන්නේ ඇත්තටම සෙනඩ් අයිට් එකක් වගේ. සෙනඩයිට් එක මොකද කරන්නේ? සෙනඩයිට් එක කරන්නේ යම් කිසි වෝල්ටේජ් එකකට එනකම් කන්ඩක්ට් කරන්නේ නැහැ. ඒක කන්ඩ ගමන් තත්කාල කන්ඩක්ට් කරනවා. එතකොට දැන් මේ SPDs වල જાති දෙකක් තියෙනවා. වෝල්ටේජ් ස්විචින් ඇන්ඩ් වෝල්ටේජ් ලිමිටින් ටයිප් කියලා. ඒක වෝල්ටේජ් ස්විචින් කියන්නේ කරන්නේ ඒක ලොකු හයි ඉන්ෆයිනයිට් රෙසිස්ටන්ස් එකක් තමයි කියාගෙන ඉන්නේ. ගෑස් ටියුබ්ස් කියලා අපි කියන පොඩි පෙටි වගේ ආවද දෙනවනේ ටෙලිකොම් එකකින් එන කාලේ තියෙන්නේ. ඒක වෝල්ටේජ් එකට වෙනකම් යා කන්ඩක්ට් කරන්නේ නැහැ. මේ වෝල්ටේජ් පැන දරගම හොඳටම රෙසිස්ටන්ස් අදිනවා කන්ඩක්ට් කරනවා. තව ජාතියක් තියෙනවා මේක හැමතිස්සෙම බැරි වෙන්න දෙන්නේ නැතුව හැමතිස්සෙම කට් ඔෆ් කරන්න හදන්නේ. ඒකට එක්සැම්පල් එකක් තමයි මෙටල් ඔක්සයිඩ් බාරිස්ටර්ස් කියන්නේ MOV කියන. ඔය දෙකේ කොම්බිනේෂන් එකක් හරි ඔය දෙකේ මොනවා හරි ක්‍රමයකින් තමයි මේ මාකට් එකේ තියෙන ප්‍රොඩක්ට්ස් ගොඩක් වෙලාවට හදලා තියෙන්නේ. ඒක ගොඩක් ඩීටේල් යන්න වෙලාවක් නෑ අපිට. ඒකෙදි කරන්නේ මේ අපේ දැන් වේව් ෆෝම් එකේ එන දැන් හරි ප්‍රොබ්ලම් එක තමයි SPD එකක මොකද දැන් අපේ වේව් ෆෝම් එක යනකොට ඒ ෆෝම් එකේ චූටි වෙලාවක තමයි මේ සර්ජ් එක උඩ ගිහින් එන්නේ. එතකොට කොහොමද SPD එක ඩෙන්ටිෆයි කරන්නේ සර්ජ් එකට ඕවර්ඩේ එකක් කියන්නේ. මොකද SPD එකෙන් බලන්නේ SPD හොඳ SPD එකක් බලන්න ඕන මේක වෝල්ටේජ් එක නම් රේට් එක කියන්නේ යවලා කියනවා. එයා වෝල්ටේජ් එකේ පක්කේ වල තියා බලන්නේ කියොත් එයා කමන්ඩ් ටොප් කරන්න වෙලාවක් නෑ. ඒ නිසා හැම තිස්සෙම හැම වෙලාවකදීම රේට් ඔෆ් රයිස් තමයි ස්පීඩ් එක බලන්නේ. එතකොට ස්පයික් එකක් තියෙනවා. ස්පයික් එකක් තියෙනකොට මේ ස්පයික් එකට අදාළ ඉන්ෆයිනයිට් රේට් එකකින් නැග ගමන් තක්කාල චොප් කරනවා. ඒක තමයි ස්පීඩ් එකක් කරන්නේ. තව යන්න පහක් ගත්තර ගමන් නේද? එතකොට මේ විදිහට SPD එක කරා ස්පයික් එකක් එන එක බලන් ඉන්න ඒ පර්ටිකියුලර් පළවෙනි කෙනාට පළවෙනි කෙනාට ස්පයික් එක එන එකේ ලයිටින් එකක් දැන් වැදුනොත් අපේ පවර් ලයින් එකට ඒ වදින වෙලාවේ තියෙන ස්පයික් එක අරවක එක පළවෙනි කෙනාට සම්පූර්ණයෙන්ම මෙයාව අයි කියලා හදාන්න බැහැ. මොකද මේක මැසිව් එනර්ජි එකක්. ඒකට එයා කරන්නේ යම් කිසි ලෙවල් එකකට මේක සප්‍රෙස් කරලා අයින් කරනවා. දෙවෙනි කෙනා තමයි බලන්නේ ඉන්න ඉතුරු ටික අයින් කරනවා. තොර තුන්වෙනි කෙනෙකුට ඕනද නැද්ද කියන එක තීරණය කරන්නේ කොහොමද? පල්ලෙහා ඉන්න ඩිවයිස් එක දිහා. අපි එතනට යමු. දැන් පළවෙනි කෙනා රිලීස් කර කොනට රෙඩි වෙන දිහා දෙවෙනි කෙනාට අල්ලන් ඉන්න පුළුවන්ද? බෑ. දැන් බිල්ඩින් ඩිසයින් කරන අය හරි පරිස්සම් ඉන්න ඕන. පළවෙනි කෙනා හරිද දෙවෙනි කෙනා කොහොමද ඉන්නේ කියන්නේ. උදාහරණයක් දුන්නොත් දැන් අපි කරනවා ගියක් කට SPD දානකොට CPM පොයින්ට් එක දානවා ලෝකෙදී හොඳම SPD. දාලා GM එක ඉන්නවා සතුටින්. හැබැයි මොකද කරන්නේ? මාල්කල වල ගේට්වේ පුෂ් බටන් එකට තව යනවා කේබල්. මොකද නේදන්නේම සර්ච් එක කියන එකට. ඒකෝ සර්ච් ප්‍රොටෙක්ෂන් එකේ එන්ට්‍රි කියන එක කොයි වෙලේවත් අපි හිතන් ඉන්න එන්ට්‍රි එක නෙවෙයි. ඒක මේ ඩිසයින් එක කරන්න ගියාම whatever the services
එන යන ඒවා සම්පූර්ණයෙන් ස්ටඩි කරලා ඒවා ඉක්මනට බොන්නින් එකේදී බොන්ක් කරන්න. ඒක CV entry එකකට වගේම වටින ඒ වගේම ස්ට්‍රෙන්ත් එකක් තියෙන එකේ ගහන්න වෙන සමාහලට එලි පිටිපස්සේ දාලා දෙන ගාඩ්ලයින් එක. මේකෙත් දෙන්න පුළුවන් ඒ වගේ. එහෙනම් ස්මීන අන්තම ගොඩක් මිස්ලීඩ් වෙන්නේ අපි එන්ට්‍රි එක හොඳ එකක් දාලා සතුටින් ඉන්න පිටුනහම දාපු මිනිස්සයරයි ඒ බ්‍රෑන්ඩ් එකයි බයි. ඒක නෙමෙයි වෙන්න ඕන. අපි සම්පූර්ණයෙන්ම මේක ස්ටඩි කරලා තමයි SPD එකක් ගන්න. මෙතන ඒ කතාව තමයි දිගටම කියන්නේ. එතකොට මේ SPD coordination කියන එක නම් අපි breaker roll කරනවා නේද upstream downstream coordinate කරනවා වගේ time discrimination energy discrimination ඒ වගේ SPD සුත් අපිට පුළුවන් data අරගෙන ඇත්තටම coordinate කරන්න ඊට වඩා අපි ගොඩක් වෙලාවට කරන්නේ එක manufacturer කෙනෙක්ගෙන් ගන්නවා. එතකොට එයාගේ up එකයි down එකයි ගොඩක් වෙලාවට එයා coordinate කරලා හදලා තියෙනවා. ඒක තමයි අපිට කරන්න ලේසි. අපේ අර coordination එකක් අපිට කරන්න පුළුවන් මේක coordinate කරන විදියක් තියෙනවා. ඉන්ටරෙස්ටඩ් අයට ඒ documents දෙන්න පුළුවන් කොහොමද පාටි දෙකකින් නම් කෝඩිනේට් කරන්න කියලා. ඒකට මේ එක සම්පූර්ණ ඩීටේල් ගන්න ඕනේ අය. ඒතකොට ඔළුවේ තියාගන්න ඕන හැමතිස්සම මේ කට්ටිය එකට වාඩි වෙලා ඉන්නේ. හැබැයි මේ එකට වාඩි වෙන එකේ ෆ්‍රන්ට් එකේ ඉන්නේ CBM එක නෙමෙයි. ගෙදර උඩ තට්ටුවෙන් එළියට ලයිට් එකක් දාලා තියෙනවා නම් එතනත් එන්ට්‍රි තමයි. right? නම් මෙන්න මේකට අපි හම් දැන් බැලුවි device ගොඩක් අය SPD එකකට ඉලෙක්ට්‍රොනික ඩිවයිස් කියනවා. ඉලෙක්ට්‍රොනික ඩිවයිස් ලංකාවටදී මම ආවයි කියලා ලොකු ප්‍රශ්නයක් වෙනවා නේද? මම ඒකට විරුද්ධයි. මම විරුද්ධයි කියන්නේ මෙහෙමයි. අපේ ඉලෙක්ට්‍රොනික සර්කිට්ස් වල ඇතුලේ අපි බලන තොකම් ප්‍රින්ටර් සර්කිට්ස් තමයි තියෙන්නේ. මේ ලයින්ස් මොකද කියන්නේ? ගොඩක් ළඟින් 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 ඇදලා තියෙනවා. අපේ ඩිවයිස් වලත් අපේ මොකෙතෙන් වලත් අපි කෝඩිනේටර් SPD හොඳට දාගන්න. මේ වදින හැම ලයිට්නින් එකකටම හරි හැම ස්විචින් එකකටම වෙන්නේ මොකද? පොඩි ස්පයික් එකක්. මේ හැම ස්පයික් එකක්ම මේ ළඟින් ගියේ මයික්‍රෝ ආක් එකක් වත්. මයික්‍රෝ ආක්. මේ මයික්‍රෝ ආක් එකේ මොකද වෙන්නේ? මේ ඇඳලා තියෙන අතර ගැටට අඩු වෙන ගිහලා වහින්නේ ගොරවල් මොනවද නැද්ද අතර පිට. ඉලෙක්ට්‍රොනිකස් වල වෙන්නේ එක. ඉලෙක්ට්‍රොනිකස් වල මේ මයික්‍රෝ ආක්ස් කියනවා අසීමිතයි අපේ පවර් සිස්ටම් එක පරිදි නෑ. අපි SPD දාලා ප්‍රොටෙක්ට් කරගෙන නැහැ. එහෙනම් ඉලෙක්ට්‍රොනිකස් නැරිගෙන යනවා හරි ෂෝට් ලයිට්. උදාහරණයක් මේ විත්ස්ටෑන් ලෙවල් එක කියලා කියන එකයි ඩිවයිස් එකක ඉමුනිටි විත්ස්ටෑන් ලෙවල් එක නැත්තම් සසිස්ටිබිලිටි ලෙවල් කියන එකයි දෙකක්. ඩිවයිස් එක ඩැමේජ් වෙලා එක්ස්ටර්නල් ලයිට් ඩැමේජ් එකක් වෙන්න තෝ තියෙන ඉන්සුලේෂන් ලෙවල් එක එකක්. ඩිවයිස් එක ඉට්සෙල් ඩැමේජ් නොවී ඉන්න ලෙවල් එක එකක්. සහ ඊට අමතරව අපි SPD එකක් ගන්නවම අපි හිතනවා SPD එක දැන් ඉස්සරහට යනකොට අපි මෙලා කිව්ව වෙන සෙෂන් එකක් කරමු. SPD හයි කරන දැනනෝ අපි SPD එක තියන SPD එකේ Earth එකයි Live එකයි අතර තමයි අපි ඔය කියන 1.5 නැත්නම් Let True level එක මේන්ටේන් කරන්නේ. හරි මේකේ යනවා Earth Grid එක. ඒ Earth Grid එක ගිහින් කොහේරි CEO දැනගෙන join වෙන්න. ඒ මේ කේබල් එක ටික develop කරන world එකක් මොකද වෙන්නේ? එතකොට මේ 1.5 plus මේ කේබල් එකේ develop කරන world එක. එතකොට ඔය තියෙන වැලියුස් ඔක්කොම එන්න තමයි අපි මෙන්න මෙහෙම දෙයකට යන්නේ. අපි දැන් 1.5 කියලා ගත්තාම මම කියන්නේ මේ ඉමුනිටි ස්ටෑන් ලෙවල් එක මෙන්න මේ ලෙවල් එකේ තියෙනවා. ඒක 600.600 වෝල්ට්. ඒ කියන්නේ ඇසියුම් කරන්නේ 1.5 × 0.8 වැඩි කරාම මම මේ කියන කනෙක්ෂන් වල තියෙන ප්‍රොබ්ලම්ස් අයින් කරනවා.
maximum immediately withstand voltage කියලා අපි එක කියනවා. එතකොට ඒක කොහොමද ප්‍රොඩක්ට්ස් වල ගහලා එනවා හරියට. එහෙනම් ගහලා එන්නේ නැති නම් අපි ගන්න ඕන අපි පාච් කරන වෝල්ටේජ් වේව් එකේ පීක් එක වගේ දෙන්නයක් තමයි සාමාන්‍ය මේ withstand level. එතකොට ඒක ගත්තොත් අපි 230 පාච් කරනවා නම් 230යි root 2 නේද පීක් එක. root 2 හැබැයි सिस्टम में हम किसी में अनस्टेबल थी नहीं था तब 10% का कैट कर एक ऐड कर हम ले ना दूसरी असुपा बैठ गई है लेकिन अच्छी है पाला वो कर हमें सामान ना भी करने इलेक्ट्रॉनिक डिवाइस का लियर है था विद स्टैंड कर बुलाओ और ए लेवल का प्रोटेक्ट कर जाने बुलाओ में डोने स्पीड ये कर एम ना था स्पीड बैठक में है एकाउंट एक और मैं देखें एक और आप हम අපි හිතන IC 60යි 60යි වගේ කියන්නේ කියලා අපිට ඉලෙක්ට්‍රොනික කියෝ බේර ගන්න බැහැ ඉලෙක්ට්‍රොනික ඉලෙක්ට්‍රිකල් ලේවා තරමකට බේර ගන්න බෑ ඉතින් මේ කෝඩිනේෂන් කියන එක හරි කැපුලි කරන්න ඕන L3 එක තීරණය කරන්නේ ලෙවල් එක තුන්වෙනි දෙවෙනි තුන්වෙනි කියන ඒවා තීරණය කරන්නේ එයාගේ පිටිපස්සෙන් ඉන්න ඩිවයිස් එකට ඔක්කාරි ස්කෑන් කරන්න පුළුවන්ද කියන එක මත හරි දැන් එතකොට SPD ගොඩක් අය SPD ගන්න වෙනවනේ මේ ඉන්ඩස්ට්‍රි එකේ ඉලෙක්ට්‍රිකල් අර කවුරු හරි ඉන්නකොට ඕගනයිසේෂන් එකේ SPD ගන්න වෙනවා එතකොට SPD එකක් ගන්න ඕන නම් මේ කාරණා කීයක් විතරක් තියෙනවද මේ MCB එකක් ගන්න ඕන නම් අපි කියනවා 6A ගන්න ඕනේ මොනේ අපි කියනවා 6A 6KA මොකද විස්සන් වෝල්ටේජ් කොලි වෝල්ටේජ් එක ඔපරේටින් ටෝ පාරාමීටර්ස් ගොඩක් එන්නේ මේ වගේ SPD එකකට වඩා ඊට වඩා ගොඩක් පාරාමීටර් ස්පෙસિෆයි කරන්න එහෙම ස්පෙસિෆයි කරන්න නැති වුණාම මාකට් එකේ ලෝ ක්වොලිටි ප්‍රොඩක්ට් ඇවිල්ලා බින්දෙනවා මේ තමන්ගේ ප්‍රොසෙස් එක ඊට පස්සේ තමන්ට නිදහසේ නිදා ගන්න පොඩක් තමයි මල PABS ෆයර් ලාම් සිස්ටම් මේ ඔපිච්චනවා නම් විතර හයි ඊට පස්සේ ස්පීඩ් එක 1.2 kV වලින් පලන කවුරුත් ගන්න නැහැ ඉතින් 1.2 kV ස්ටෑන්ඩ් කරන්න බැහැ ඒ වගේ ක්වොන්ටිටිස් එහෙම පිච්චෙලු හ්ම් දැන් එතකොට ඉලෙක්ට්‍රිකල් ස්පෙસિෆිකේෂන් ගත්තාම අපි ගොඩක් බලන්න ඕන නොමිනල් වෝල්ටේජ් එක බලන්න ඕන මැක්සිමම් වෝල්ටේජ් එක බලන්න ඕන ඉතින් ෂෝට් සර්කිට් ලෙවල් එක බලන්න ඕන TOV නැත්නම් MCOV කියන එක හරියට අපි ඔයගේ රටට SPD සිලෙක්ට් කරා මොකද SPD එක තියෙනවා මේ SPD නම් හරි සෙන්සිටිව් ඩිවයිස් එකක් වුණා ඕනෝටරි ඕ වෝල්ටේජ් එක තිබ්බොත් සමහර SPD ඩැමේජ් වෙන්න පුළුවන් ඒකෝර TOV නැත්නම් MCOV කියන එක හරියට බලන්න දැන් අපි ගොඩක් සමහර වෙන බුක් ගැන ගන්න අය කරන්නේ ලෙක්ටෝ එක ගොඩක් අතට බලපන ගන්න ඩිවයිස් එක මේ මොකද මේ සිස්ටම් වෝල්ටේජ් එක ගොඩනගා කරලා තිබ්බාම ආයතන ස්පීඩ් එක ගන්න. ගොඩක් වෙලාවට ටෙලිකොම් ස්ටේෂන් වල ගොඩක් එක උනා මොකද එකටින් තියෙන්නේ රිමෝට් ටැන් වල තමයි සබ්ස්ටේෂන් තියෙන්නේ. දවල් වෝල්ටේජ් එක මොකද නගිනවා ඒ CD ලයින් එකේ කවුරු කන්සියුම් කරන්නේ පෑඩ දිවල් ලොකම ලයින් කරන කරා වෝල්ටේජ් එක පාන. එතකොට MCOV එකට උදේ කියන ස්පීඩ් ඔක්කොම කිච්චෙනවා. එහෙනම් MCOV කියන එකත් හරි වැදගත් සිටි එකේ නෙමෙයි නම් ඉන්නේ අපි රිමෝට් නම් ඉන්නේ SPD එකට ගන්න පුළුවන් මැක්සිමම් කන්ටිනියස් ඕ වෝල්ටේජ් MCO TO ඉතින් ටෙම්පරරි ඕ වෝල්ටේජ් මේ පරාමීටර්ස් ටක් ගාලා බලන්න ඕනේ SPD එක මේ ගන්නකොට සහ SPD එකක් දානකොට හැමතිස්සෙම ගිහිල්ලා නිකම්ම ඩිරෙක්ට්ලි එන්ටර් කරන්න අපල SPD දානක් කරන තියෙන සමහර ඒවා පැරවල් දාන ලයින් එක ගිහින් යනවා නම් ඒක ටක් කරන තැනට දාලා අතට දාන සමහර SPD තියෙනවා සීරිස් දාන එකට එන්ටර් කරලා එකට එනවා එතකොට මේ වගේ කරවල දානෙමදී හරියට යාපෝට් වෙනවා නම් උතර මේක ෂෝට් සර්කිට් වෙනවා ගිනි ගන්න බලන්න පුළුවා එහෙනම් මේවා හැමතිස්සෙම ට්‍රිපල් ඩිවයිස් එකක් හරහා තමයි ගොඩක් වෙලාවට දාන්නේ බකප් යූසර්ස් වගේ නැත්නම් හරහා තමයි දාන්නේ ඉන්කමින් ප්‍රොජෙක්ට් කැපැසිටි එක ලොකුයි ඉන්කමින් ප්‍රොජෙක්ට් කැපැසිටි එක 38ක් වගේ නම් මේක ෂෝට් වුණාම ඉන්කමින් එක ඕප් වෙනවා ඉන්කමින් ප්‍රොජෙක්ට් එක 600ක් 800ක් වගේ නම් මේක ෂෝට් වුණාට ඉන්කමින් එක ඕප් වෙනවා එහෙනම් ස්පීඩ් එක දානකොට බ්‍රේකර් එකක් හරහා හරි යූස් එකක් හරහා දාන්න ඕන නැත්නම් සිස්ටම් ෆේල් එකක්
ගොඩක් හයියෙන් ගියා සමාවෙන්න ඕනේ එකට මේ එතකොට බේසිකලි ආයෙත් මට කියන්න ඕන උනේ ලයිට්නින් ප්‍රොටෙක්ෂන් සර්ජ් ප්‍රොටෙක්ෂන් කියන්නේ ඉලෙක්ට්‍රිකල් ඉන්ජිනියර්ස්ලාට වෙන්නේ චෙක් කොටසක් නෙවෙයි බිල්ඩින් ආකිටෙක්ට්ව මෙකැනිකල් සර්විස් කරන අය සිවිල් අය මේ හැමෝම එකතු වෙලා ඩිසයින් ඉනිෂියල් ඩිසයින් ස්ටේජ් එකේදීම හිතන්න ඕන සබ්ජෙක්ට් එක. එතකොට ඔය අපි ඩිස්කස් නොකරා ඩවුන් කන්ඩක්ටර්ස් වෙනකොට අපිට නැචරල් ඉන්ඩිකස් පාවිච්චි කරන්න පුළුවන් හර්ඩ් ටර්මිනේෂන් වෙනකොට පයි කැප් එකේ ඉඳන් අරන් ගන්න පුළුවන්. ඒ වගේ දේවල් අපි පාවිච්චි කරන්න පුළුවන් ආකෘති වෙනව හයික් කරගෙන යන්න පුළුවන්. ඇතුළේදී සම්පූර්ණ රීබාරෙට් එක අපේ ෂීල්ඩ් එක අපි දින පාවිච්චි කරන්න පුළුවන්. ඇයි ඉලෙක්ට්‍රොමැග්නටික් වේව්ස් එක නේද අවම ෂීල්ඩ් එකක් කරා. ඒ වගේ අපිට කොමන් එකතු වෙලා ගොඩක් දේවල් කරන්න පුළුවන් මේක. ඒක කේබල් රූට් කරනකොට ඉලෙක්ට්‍රිකල් ඉන්ජිනියර්ස් අනදිසෙන් බලනවා නම් ලයිටින් ප්‍රොඩක්ෂන් ඩවුන් කරනකොට කොහොමද වහින්නේ SPD එන පාරවල් මොනවද? එතකොට මේ අපි දැන් මේ ඇංගල් පොප්පෝ සෝන් කියලා බිල්ඩින් එකේ කාමර නෙමෙයි සෝන් වෙන්නේ. ඒ ඒ සෝන් වලින් ෂීල්ඩින් කොච්චර වෙනවද කොයි SPD එකේද වේව් ලයින් එකේ කියන කම තමයි සෝන් නැති. එතකොට මේ විදිහ කේබල් එක රූට් කරන තැන කේබල් එකේ කේබල් ට්‍රේ එක ප්ලෑන් කරන තැන එතකොට ට්‍රාන්ස්ෆෝමර් එක දීපාම ට්‍රාන්ස්ෆෝමර් එක ඊළඟට ගොඩක් අපිට ගැටුම් වෙනවා දැන් අපේ ගොඩක් NDP වලින් යනවා අම්ම තියෙන රූම් එකේ ලයිට් කම්පියුටර් ඔක්කොම යනවා නේ. අපි දාන්න දැන් මේ SPD එක නේද? ඒ SPD වල පුළුවන් ක්ලාස් 1 2 3 ඔක්කොම කරන්න බෑ.
එතකොට අපි SPD දාන්න ඉන්ට්‍රේටර් එක සෙකන්ඩරි එහෙම දාලා කියලා කියන අපිට ඉන්ඩස්ට්‍රි ටියර් ඉෂුව එක NDT එකේ තියෙන කම්පියුටර් 3 NDT එකේ තියෙන කම්පියුටර් කොහේ පා මේ මේ අපේ මේ සෝන් නේද සෝන් නේ මේ මොන SPD එක දාලාද අපිට යන්නේ අන්න ඒවා තමයි ඩිසයින් ස්ටේජ් එකේදී වැඩි යොත් මොන SPD එක දාන්න නිකාම් කේබලක ගියොත් මොකද වෙන්නේ අර EMF ඩිටෙක්ටර් එකෙන්ද සාමාන්‍යයෙන් කියන්නේ 10 ක 20 ක වැඩි ආයතන ISPD එකක් ගන්න ඒක තමයි සමහර වෙලාවට කියලා ගන්න තියෙන එන්ට්‍රි එකේ තියෙන ඕම කරලා හදලා වුණාට දාන්නේ. හැබැයි ඒක වැඩක් නැහැ. ආයේ කාර්යයක් මොකද වෙන්නේ? ආයෙත් එකක් කරනවා. ඒක IC කියන විදිහට 1 2 3 ඊට තමයි මේක හරියට ප්‍රොටෙක්ට් කරගන්න. එතකොට මේක හොඳ අපි අර රෝලින් ස්පියර් රෝලින් ස්පියර් ඒව ගාලා අපි එයාට ඉන්ෆෙක්ෂන් එක ලස්සනට ප්ලෑන් කරාට වැඩක් තියෙනවා නම් පොඩි හරි එක්ස්ටෙන්ෂන් එකක් ගන්නවා. සර්ච් ප්‍රොටෙක්ෂන් ඔක්කොම දැම්මම වැඩන්නේ අපි සිල් අල්ලන විදිහට කේබල් එක ගන්න ඔක්කොම වැඩනවා ඒ නිසා මේ නොලෙජ් එක අපි ඩිසයින් එකක් කරලා ඉන්ජිනියර්ස්ලා විදිහට අපි අපේ කරා මේ පොලේ විදිහට නම් මේක හරි පිටිනවට මම දන්නේ වාරය දෙකක් කියන ලඩක් නැහැ අපි ඩිසයින් එක කරන්න ඕන සහ මේක යූස් කරනවා මේක කොමියුනිකේට් කරනවා නම් මේක මේ වගේ එකක් වෙනවා කූරක් ගහුවම නම් හැමදේම සිද්ධ වෙනවා කියන දාගේ යූස් එකක් තමයි අපිට ඒ කොමියුනිකේ ගේන්නේ ඒ ස්පීඩ් එකක් ගන්නවා ඔෆිස් එකේ යනවා ඉස්සර ඉන්නේ එක එයා කරන එකක් ගවවම ඔක්කොම ප්‍රොටෙක්ට් කරනවා ඉන්න උත්තර ගන්න කියලා අහනවා ඔය සමහර කෙනෙක් දිගෝ කුරක් ගන්න ඇයි මේ කුරු ගොඩක් ගන්නවා මේ කියන්නේ ඇයි එහෙම කරා මොකද දිගෝ කුරක් ගන්න මොකද ඕලිස් එක ඈත තියෙනවා දැනනවා නේද එහෙමද දැන් අපි කෝ කුරක් ගන්න ඉන්නේ කව කරන් ගොඩක් කරලා ඉන්නේ ඈත තියෙන ඕලිස් එක උඩින් යනවා කියලා ඒක තමයි කැලේ යනවා තමයි කැලේ ගන්න නේ නේද එයා කරන ඉන්නේ අපි ප්ලෑන් කරන්න බිල්ඩින් එකට එනේ වගේ සේෆ්ටි ඩයිවර්ට් කරන්න. මේ IC එක හරියට ස්ටඩි කරාම මේ විදිහට කරන්න පුළුවන්. මං හිතන්නේ මොනවද දැන් මං කිව්වා දැන් කියවන්න යෝන ඉස්සරහට සහ මේ මේකේ ලයිටින් සහ සර්ච් ප්‍රොටෙක්ෂන් කියන්නේ අපිට කවදාවත් අයින් වෙලා ඉන්න පුළුවන් සබ්ජෙක්ට් එකක් නෙමෙයි. අපේ ගෙදර වුණත් අපි දැන් ගෙදර ගිහිල්ලා බැලුවොත් අපේ ගෙදර ඇතුලේ දීපී ඉක්රුත් එළියට දාලා දිනනවා. අනිත් දීපී ඉක්රුත් දාලා දිනනවා. මෙහිනුත් දාන්න හැම නෙමෙයි අපි ප්ලෑන් කරනකොට එළියට යන ලයිට් එකකම ඉරියේ එන කොහේ හරි තැනක දාපු මේ ලයිට් DB එකකින් තමයි ඩයිවර්ට් කරන්නේ. අපි කවුරු හරි ඩිසයින් කරනවා නම් අනිවාර්යෙන් මොකද එළියේ තියෙන සර්විසස් හයිලි මේ ලයිටින් එකක් වෙන්න පුළුවන්. ඒකට AED වෙනම තියන්න ඕනේ. AED කම්පියුටර් DB එක තියලා හරියන්නේ නැහැ. ඉතින් ඒ වගේ මේ හැමදේම ඩිසයින් කරනකොට මේක කොහොමද ලයිටින් එක බිහිවේ වෙන්නේ? කොහොමද මේක කන්ඩක්ට් වෙන්නේ ට්‍රාන්ස්මිට් වෙන්නේ කියන එක ගැන ඔළුවේ තියාගෙන ඉියොත් අපිට සෑහෙන දේවල් ඉස්සරහට ඉතුරු කර ගන්න පුළුවන්. මොකද ඉන්නේ වෙන්නේ ඉලෙක්ට්‍රෝන සර්කිට් පොඩි වෙනවා මේවා සර්ජස් වලට හරිම සෙන්සිටිව්. ඒ හින්දා අපිට මේ මන්දනේ මෙතන ඉන්න කාගේද ගෙදර ස්පීඩ් එකක් තියෙන්නේ? කවුරුත් නැහැ. ඔය ස්පීඩ් ඩාට එක තමයි ස්පීඩ් එක එන්ට්‍රි එකේ දාන්න බිල්ඩින් පෙරිපරල් එකට එන්ටර් කරන එක පොඩේ චලයි. ඊට පස්සේ සෝන් එක කඩා ගන්න. ඔව්. ඒක SPD එක ගැන කමියුනිකේට් වෙන්නේ නැහැ. අපේ ඒක
secondary factor, third panel, here, fourth panel.
දාලා මල්ටිපල් ලර්ට් එකක් නැති විදිහට ගෙදරට සිංගල් ලර්ට් එකක් ගහ ගන්නවා. ආයෙ මල්ටිපල් ලර්ට් යවුවොත් එහෙම පල්ලා ස්පීඩ් එකකට ටර්න් එකක් ගියොත් එතන පොටෙන්ෂල් එක උඩ යනවා. යාට ගන්න බැරි වෙනවා. මේ මන්දනේ මාතෘ ප්‍රශ්නේ ඉන්නේ ඒක කෙමිකල් ප්‍රොඩක්ට්. හරි. ඔව්.
අපි ගැප් හදනකොට कंपलसरी මේ අපි එලිගේට් කරනවා ඉන්ෂුරන්ස් කම්පැනි එකක් පුරක් තිබ්බට සර්ච් ප්‍රොටෙක්ට් එකක් තිබ්බට දෙන්නේ පා ක්ලේම් එක සී වෙද රිලීස් අකෝඩින් ටු ද පර්ටිකියුලර් ස්ටෑන්ඩඩ් එක මිනිස්සු කරන්නේ ගන්නවා එක පුරක් ගන්න නැත්නම් ඉන්ෂුරන්ස් ප්‍රීමියම් එක ගන්න ඉඳලා මේ SPD එක මොකක් කරේ ගන්න ඒ කෙනාට අවබෝධයක් නැහැ මේ ඉවිලි කරගන්න ඒ පැත්තෙන් ක්ලේම් කරනවා යාට වලට අපි ප්‍රොපෝසල් එකක් දුන්නා මේ ක්‍රයිම් ප්‍රොටෙක්ෂන් එක මිලියන් 5ක් වෙනවා ඉන්ෂුරන්ස් ක්ලේම් එක යන රුපියල් 5000යි අක්කාල ඉන්ෂුරන්ස් එක ගන්න එකක් නෙවෙයි පැත්තෙන් තියෙන බලා ෆයර් වලට ඔව් ඉන්නේ කැපියාරේ තියෙන ඉලෙක්ට්‍රිකල් ෆයර් ඔව් කපටට තෝසි යෝසික දීමේ ඔව් මම කියක් කළා මගේ ගේ කෙනෙක් තියෙනවා මම පිටරන් තාල්තෙන් ගිහුවා ඔව් ඔව් තම් තුබා අනිකක් තියෙනවා අදින්න Problem is there is a standard for lining. Lanka village there are so many standards available, but till Parliament mention it as a compulsory requirement, the standards are just saying there. Lining protection or not standard they have. Now standard they say saying it is not enormous. But by Parliament act that thing here they make a compulsory here, bohomo bodyga. එහෙම නෝ විතරයි කම්පල්සරි කියන්නේ අයින් ස්ටෑන්ඩඩ් එක ඉෆ් යු ෆලෝ දැට්ස් ගුඩ් දැට්ස් ඕකේ මම මායිමින් එක ගත්තා මායිමින් මේ රිපෝට් කරන බාප් තියෙන ඉලෙක්ට්‍රිකල් ෆයිල් ඔව් ඒනම් ගාමි ඉන්වෙස්ටිගේෂන් ඉන්වෙස්ටිගේෂන් එක කරගන්න බැලුනහම ඉලෙක්ට්‍රිකල් කියන දාන කරා කැමරෝ ඩාට් එක දෙන්න ඔව් ඔව් ඔව්
Yeah.